Hello, my dear children of grade 8. Today I am going to teach you how to do the activities of Unit 8 in your Pupils book. Are you ready with your Pupils book and a writing book? පුතාලා ලෑස්ති නේද? Pupils book එකේ Unit 8 activities කරන්න. අපි බලමු මොනවද අපිට activities කරන්න ඉස්සෙල්ලා දකින්න තියෙන මාතෘකාව මොකක්ද කියලා. It's a small world. පුතාලා අහලා තියෙනවද මේක? සමහරු කතා කර කර ඉන්න ගමන් කියනවා. අර ටිකක් කාලෙකට පස්සේ කවුරු හරි හම්බෙලා කතා කර කර ඉන්නකොට අඳුරන්නේ නැති කෙනෙක් එක්ක කියලා හිතන්නකෝ. ඔන්න කතා කරගෙන යනකොට අපිට දැනගන්න ලැබෙනවා මේ අපි දන්න කෙනෙක්ගේම කවුරු හරි නෙමේ. මේ යාළුවෙක්ගේ යාළුවෙක්, අපේ නෑදෑ කෙනෙක්ගේ තවත් යාළුවෙක්. ඔන්නෝම කිව්වහම එහෙනම් අපි දන්න කෙනෙක්ගේ තවත් අඳුරන කෙනෙක් කියලා දැනගත්තම මේ කතාව කියනවා පුතාලා අහලා තියෙනවද? It's a small world. මේ ලෝකේ හරි පුංචි. අපි ඔක්කොම එකිනෙකා දන්නවා. මේක පාවිච්චි වෙන එක අවස්ථාවක්. එතකොට මම මේ අදහස පුතාලට කිව්වේ සාමාන්‍ය ජීවිතේදී අපි පාවිච්චි කරන අවස්ථාවක්. අපි බලමු දැන් අපේ ඇක්ටිවිටීස් මොනවද? අපි අලුතෙන් ඉගෙන ගන්න මොනවද? රිවයිස් කරන්නේ මොනවද කියලා. Activity 8.1 An exhibition. So, as usual, we have a conversation. We can do it as a role play. And we have characters in the conversation. අපිට මේක එක characters කියන විදියට කතා කරන විදියට කතා කරලා පුරුදු වෙන්න ඕනේ. ඒ කියන්නේ මොනවද කියලා අපි ඉගෙන ගන්න ඕනේ. ප්‍රදර්ශනයක් ගැන තියෙන්නේ නේද? exhibition එක. Sahan called the exhibition and convention center to get information about an exhibition. දැන් සහන් call කරා කොහාටද? පුතාලා අහලා තියෙනවනේ exhibition and convention center කියලා. ඒකේ ප්‍රදර්ශන තියෙනවා, වෙළඳ සල්පිල් තියෙනවා, වෙනත් සංගීත සංදර්ශන වගේ උත්සව තියෙනවා. දැන් එහෙම තැනකට කතා කරලා අහනවා ඉවෙන්ට් මැනේජර්ගෙන්, මේවා සංවිධානය කරන ඒ මැනේජර්ගෙන් විස්තර වගේක්. දැන් මේක යාළුවෝ දෙන්නෙක් අතර වෙන කතා බහක් නෙවෙයි. ඊට වඩා වෙනත් අපි යම්කිසි රාජකාරී මට්ටමින් දෙයක් දැනගන්න අවශ්‍ය වෙලාවකදී කරන කතා බහක්. Event manager. Good morning, exhibition and convention center. How can I help you? අපි සාමාන්‍යයෙන් ඉස්සෙල්ලාම අහන්නේ අඳුරන්නේ නැති කෙනෙක්නේ අපිට කතා කරන්නේ සාමාන්‍යයෙන් අපෙන් සේවයක් ලබා ගන්න. How can I help you? මීට කලින් අවස්ථාවලත් පුතාලා මේක දැකලා ඇති. කොහොමද මට ඔබට උදව් කරන්න පුළුවන්? සහන්, hello, I'd like some information about It's a Small World exhibition, please. දැන් මෙතන It's a Small World කියන්නේ exhibition එකේ නමට. අර මං පුතාලට මාතෘකාව කතා කරනකොට ඒක සාමාන්‍යයෙන් context එකේදී සාමාන්‍යයෙන් අපි කතා බහ කරන අවස්ථාවකදී පාවිච්චි වෙන විදිහක් තමයි කිව්වේ. මෙතන කියන්නේ It's a Small World exhibition කියලා. බලමු අපි මෙතනින් අදහස් කරන්නේ මොකක්ද කියලා. දැනට අපි දන්නේ මේකේ නම විතරයි. I'd කියන short form එකෙන් මොකක්ද පුතාලා හිතන්නේ මෙතන සඳහන් කරලා තියෙන්නේ? මොකේ short form එකද මේ? I would කියන එක. I would like some information about It's a Small World. මම දැනගන්න කැමති යම්කිසි තොරතුරු ටිකක් මේ exhibition එක සම්බන්ධයෙන්. Event manager. What would you like to know? ඔබ මොනවද දැනගන්න කැමති? සහන්. What is it about? ඒක තියෙන්නේ මොනවා ගැනද කියලා අහනවා සහන්. Event manager. Well, it's about ICT. It is about ICT. ඒ කියන්නේ පුතාලා අහලා ඇති ඒ මොකක්ද කියලා. That is information and communication technology. ICT කියන්නේ information and communication. මොනවද මේ වචනවල තේරුම? information කියනකොට තොරතුරු, communication කියනකොට sannivedanaya, technology කියන්නේ තාක්ෂණය. The exhibition will show how this field has developed over the past few decades. දැන් මේ exhibition එකේ පෙන්වන්න හදන්නේ මේ ශාස්ත්‍රය ICT කියන field එක අවසාන පහුගිය කාලේ කියන්නේ decades වල කියන්නේ දශකවල පහුගිය දශකවල කොහොමද දියුණු වුනේ කියන එකයි පෙන්වන්න යන්නේ. සහන්, you mean ඒ කියන්නේ ඔබ මේකද කියන්නේ how the world has become a global village. ඔන්න අපේ මාතෘකාවට දැන් සම්බන්ධ වෙගෙන එනවා අපි. You mean how the world has become a global village. ඒකද ඔබ මේ අදහස් කරන්නේ අපේ ලෝකය විශ්ව ගම්මානයක් වෙලා කියන අදහසද සංකල්පයද ඔබ මේ කියන්නේ?
event manager. Exactly. දැන් පුතාලා කතා කරනකොට උනත් කවුරු හරි අපි බලාපොරොත්තු වෙන පිළිතුරම දුන්නොත් අපිත් එක්ක හරියටම එකඟ වෙන්නම පුළුවන් දෙයක් නම් ඒ පැත්තෙනුත් එන්නේ. අපි කියනවා exactly කියලා. Exactly කියන්නේ හරියටම. ඔව් ඔබ කියන එක හරි. Exactly. The latest developments of technology will be displayed here. Latest කියන්නේ දැන් නවීනතම මේ ක්ෂේත්‍රයේ සිදු වෙලා තියෙන දියුණුව සංවර්ධනය මෙහිදී අපි පෙන්නනවා එක්සිබිෂන් එකේ කියලා කියනවා. There will be a lot of information about its history as well. මෙහි history එක ගැන ඉතිහාසය ගැනත් හුඟක් තොරතුරු තියෙනවා. දැන් පුතාලට මම මේ conversation එකේ අදහස ගැන කතා කරන ගමන් ඒකේ තියෙන highlighted phrases ගැන අවධානය යොමු කරන ගමන් තවත් පුංචි දේවල් මතක් කරනවා. මේ තව දුවල පුතාලා හුඟක් වරද්ද ගන්න තැනක්. මොකද්ද? අපි චුට්ටකට මේ ඩිස්කෂන් එක නතර කරලා වුණත් ඒක ගැන බැලුවට කමක් නැහැ. ඒ තරමටම සමහර දුවල පුතාලා මේක පටලව ගන්න නිසා. It's and it's. මොකද්ද මේ දෙකේ වෙනස? මේ කියන්නේ it is කියන එකේ short form එක. It's කියන්නේ possessive ownership එක අයිතිය හඟවන වචනය. අපි it කියන එකේ it's කියන්නේ possessive form එක. ඒ කියන්නේ මෙතන තියෙන්නේ it is එකේ short form එක apostrophe එකක් එක්ක තියෙන්නේ. ඇයි මේක පැටලෙන්නේ? සාමාන්‍යයෙන් අපි apostrophe දානවනේ අයිතිය හඟවන්නත්. හැබැයි ඒත් එක්කම apostrophe එක දානවනේ short form එකටත්. it's කියන්නේ possessive form එකක්ම නිසා කොහොමදත් ඒ වචනේ තේරුමම possessive form එකක් නිසා අයිතිය හඟවීමක් නිසා එතන apostrophe එකක් නැහැ. දැන් අපි ආපහු discussion එක ගැන කතා කරමු. There will be a lot of information about its history as well. As well is another important thing you have to know. When you talk or write, the idea you get from the word also is something you can see here as well. Also as well. ඒ දෙකෙන්ම කියන්නේ එකම අදහසක්. ඒකත් කියන එක. එතකොට පුතාලා මේ වගේ phrases පාවිච්චි කරන්න ඕනේ. සහන්. Sounds interesting. When will the exhibition be held? Sounds interesting කියලා මොකක්ද අපි අදහස් කරන්නේ? හරිම හොඳ දෙයක් වගේ තමයි අපිට තේරෙන්නේ sounds interesting. දැන් මොකක් හරි ගැන කවුරු හරි කියනකොට අපි තාම මේ අත්දැකීම ලැබලා නැතත් කියනකොටම තේරෙනවනේ මේ නම් මොකක් හරි හොඳ දෙයක් ගැන තමයි කියන්නේ කියලා. එතකොට අපිට මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. Sounds interesting. When will the exhibition be held? When කියන්නේ කවදද මේක be held පවත්වන්නේ පැවැත්වෙන්නේ? Event manager. It will be held. දැන් අපි දෙවෙනි තැන තමයි මේ highlighted section එකක් දකින. It will be held from 12th to 15th June. එතකොට තියෙන කාලය කිව්වා we are open from 9 am to 6 pm. ඇරලා තියෙන exhibition එක විවෘත වෙන ඒ කාල පරාසයත් කිව්වා. සහන්. How much is a ticket? අපි how much කියලා අහන්නේ කෙනෙක්ගෙන් යම් කිසි දෙයක මිල. එතකොට මෙතන ටිකට් එකේ මිල අහනවා. Event manager 50 rupees for adults and 20 for children. ඒ කියන්නේ වැඩිහිටියන්ට රුපියල් 50යි ළමයින්ට රුපියල් 20යි. Tickets will be sold at the entrance. ඇතුල් වෙන තැනදී තමයි ටිකට් විකුණන්නේ. සහන් thank you. Event manager you're welcome. අපි thank you කිව්වට පස්සේ අනිත් පැත්තට පෙරලා කියන දේ තමයි you're welcome. ඒ වගේ තවත් expressions තියෙනවා. මෙතන ඒගොල්ලන් පාවිච්චි කරලා තිනවා you're welcome කියන එක. එතකොට අපි දැක්කා මෙතන tickets will be sold. අපි බලමු මොනවද අපිට highlight කරලා දීලා තියෙන්නේ කියලා. will be sold, it will be held. බලන්න එක වගේ වාක්‍යනේ දෙතන තියෙන්නේ. The latest developments of technology will be displayed. ඒ අවස්ථා තුනේදීම එකම sentence structure එකක් පුතාලා දැක්කා. Read the conversation and complete the table given in activity 1 of the workbook, Unit 8. Now the activity is in Unit 8 workbook. You have to remember what you read here to do that activity. Now we can look at activity 8.2.
Read the news items aloud. ABC Company Limited will begin the construction of its new office complex tomorrow. දැන් මේ ABC කියන company එකෙන් පටන් ගන්න යනවා මොකද්ද? අලුත් office complex එකක් කාර්යාල සංකීර්ණයක් හදන්න පටන් ගන්න. දැන් ඊට පස්සේ අපි දන්නවනේ building එකක් හදන්න ඉස්සෙල්ලා ගයක් හදන්න ඉස්සෙල්ලා අපි මුල් ගලක් තියෙනවා. ඒක තමයි දැන් මෙතන කියන්නේ කියන හැටි බලාගමු. The foundation stone will be laid by the chairman. එතකොට කවුද මුල් ගල තියන්නේ? කවුරු අතින්ද මේක කෙරෙන්නේ? සභාපතිතුමා අතින් කියලා කියනවා. Sri Lanka Scouts Association is holding its national jamboree in Jaffna this time. පුතාලා අතරත් ඇති නේද ස්කවුට්ස්ලා? ගර්ල් ගයිඩ්ස්ලා ඇති දුවලා අතර. එතකොට ඒගොල්ලන් දන්නවා මේ මොකක් ගැනද කියන්නේ කියලා. දැන් ඒ ඉවෙන්ට් එක ගැන කියලා ඊට පස්සේ තියෙන සෙන්ටෙන්ස් එක තමයි highlight කරලා තියෙන්නේ. This event will be declared open by the president tomorrow. Will be declared open. මේක විවෘත කරන්නේ කවුරු අතින්ද ඒක කෙරෙන්නේ? president අතින්, ජනාධිපතිතුමා අතින්. Sri Lankan Airlines will launch direct flights from Colombo to Denmark from next month. ඒ කියන්නේ දැන් ශ්‍රී ලංකන් ගුවන් සේවයෙන් පටන් ගන්න යනවලු කොළඹ ඩෙන්මාර්ක් අතර direct flights. direct flights කිව්වම අපි මීට කලිනුත් කරලා තියෙනවා. අපි ටෝකියෝ ගැන කරන කතාවෙදි කරා, පෙන් ෆ්‍රෙන්ඩ් කෙනෙක් එන කතාවෙදි කරා. ඒ කියන්නේ මොකද්ද? ට්‍රාන්සිට් එකක් නැතුව එක ගමනාන්තයක සිට තවත් ගමනාන්තයක් දක්වා මුළු සම්පූර්ණ ගුවන් ගමනම එක දිගට කරනකොට තමයි direct flight එකක් කියන්නේ. Passengers who purchase the first 10 air tickets will be given a special discount. Will be given. එතකොට මේ දැන් ඉස්සෙල්ලාම යන ෆ්ලයිට් එකක් නිසා අපිට offers හම්බ වෙනවනේ, එක discounts හම්බ වෙනවා. මොකද්ද මෙතන හම්බ වෙන offer එක? පළවෙනිටම මිලදී ගන්න 10 දෙනාට පළවෙනි ටිකට් 10 මිලදී ගන්න 10 දෙනාට offer එකක් තියෙනවා. මොකද්ද? a special discount. විශේෂ මිල අඩු කිරීමක් තියෙනවා. අපි මෙතනින් කොයි කොටසද වඩාත්ම අවධානය යොමු කරන්නේ? will be given. අපි එක විදිහක වාක්‍ය ඛණ්ඩයක් තමයි දැන් highlight කරගෙන යන්නේ. මොකද්ද මේ කියලා දැන් බලමු. තවත් අපිට තියෙනවා දෙකක් කියවන්න ඊට ඉස්සෙල්ලා. England and West Indies will face each other in the ICC T20 World Cup final. එතකොට මේ final World Cup match එකකදී අන්තිමට West Indies England එනවා කියලා තියෙනවා. ඊට පස්සේ මොකද්ද තියෙන්නේ? The match will be played in Calcutta on Sunday. Will be played. කවදද කොහෙද කියන එක දීලා තියෙනවා will be played කියලා. එතකොට future එකේ වෙන කාලය අනාගත කාලයේදී වෙන ඉවෙන්ට් එකක් ගැන තමයි මේ කියන්නේ හැම තැනකදීම මේ highlighted phrases වලදී. අපේ මුළු sentence එකම highlight වෙලා තියෙනවා. අපි underline කරනවා ඒකේ යම් කිසි කොටසක්. අපි ඊළඟට දකිනවා ඒ මොකක්ද අපි underline කරේ කියලා. A musical evening will be held at the BMICH on 27th May from 7 p.m. to 10 p.m. එතනක් තියෙනවා අපි ඉස්සෙල්ලා underline කරා වගේම තැනක් will be held. ඒ කියන්නේ දැන් සංගීත සැඳෑවක් musical evening එකක් තියෙනවා BMICH. පුතාලා දන්නවනේ බණ්ඩාරනායක Memorial International Cultural Hall. එතකොට වෙලාව දීලා තියෙනවා. This event is organized by Sri Lanka Musicians Association. දැන් පුතාලා මේ underline කරපු වාක්‍ය ඛණ්ඩවල රටාවක් අඳුර ගන්න පුළුවන්ද කියලා බලන්න ඕනේ. Let's move on to the learning point now. Learning point. Passive voice, simple future tense. දැන් පුතාලා දන්නවනේ past present future කියලා කාල තුනකට අපි refer කරනවනේ ඕනෑම භාෂාවක sentences ලියනකොට. දැන් අපි future tense එකේ future time එකේ විශේෂයෙන් passive voice එක තමයි අද ඉගෙන ගන්න. will be past participle. පුතාලට මේක ඉස්සෙල්ලා units වලදී අපි past participle එක revise කරලා තියෙනවා. අපි ආපහුත් බලනවා මොකක්ද ඒ කියලා. ඒ කියන්නේ verb forms වලින් base කියන්නේ කිසිම වෙනසකට භාජනය වෙන්නේ ඉස්සෙල්ලා තියෙන මුල් ස්වභාවයේ verb එක. ඒ V1 verb form 1 ඊට පස්සේ verb 2 verb form 2 කියනකොට past
verb form 3 කියනකොට past participle. එතකොට will එකයි මේ be කියන්නේ මොකද්ද? be verb එකේ කොටස් කීපයක් තියෙනවා. එතකොට මෙතෙන්ට කෙලින්ම be තමයි එන්නේ මේ sentence structure එකට. The musical show will be held on 27th May. The foundation stone will be laid by the chairman කියලා කොටස් දැන් වෙනම අරගෙන පුතාලට අපි කියවපු ඒවා මතක් කරලා තියෙනවා. Now we have both active and passive voice sentences here. Active voice කියනකොට යම්කිසි ක්‍රියාවක් කරන කෙනා, ඒ කියන්නේ subject එක sentence එකේ ඒ ක්‍රියාව කරනවා කියලා තමයි තියෙන්නේ. Active voice එක passive voice එකට හැරෙනකොට ඒ කරන පුද්ගලයා, ඒ කියන්නේ ක්‍රියාව කරන කෙනාව නෙමෙයි අපි highlight කරන්නේ. මේ ක්‍රියාව යම්කිසි කෙනෙක් අතින් කෙරෙයි කියලා තමයි එතනදී කියන්නේ. Now let's look at a few examples here. The choir will sing the song. එතකොට සංගීත ගායක කණ්ඩායම සින්දුව කියයි. Subject, verb, object. ඒ විදිහටනේ අපි active voice එකක් ලියන්නේ. දැන් බලන්න passive voice එකේදී මොකද වෙන්නේ කියලා. අපි object එක තමයි එතකොට ඉදිරියට ගේන්නේ. The song will be sung. දැන් මේකට අපි කියනවා passive verb එකක් කියලා. අපි ඉස්සෙල්ලා කරපු විදිහටම passive verb එකක් කියලා කියනවා මේකට. Will be sung by the choir. කවුරු විසින්ද කියන එකට ඉස්සෙල්ලා මේ by කියන එක විසින්, by the choir කියන එකත් අපි එකතු කරනවා. එතකොට මේ subject එක ඉස්සෙල්ලා sentence එකේ තිබුණ මේ විදිහට doer of the action එක කරන පුද්ගලයා, ක්‍රියාව කරන කෙනා කියලා අපිට හඳුන්වන්න පුළුවන් එතන. මෙතන තවත් active එකයි passive එකයි තියෙනවා. The director will deliver the welcome speech. The welcome speech will be delivered by the director. Here also you can see the same change that has taken place. More examples. Shops will be closed tomorrow. Dinner will be served at 7 o'clock. The work will be finished soon. අපිට මෙතන තියෙනවා will be closed, will be served, will be finished. Now let's write some more examples. දැන් අපි හුඟක් examples කරපු නිසා පුතාලට පුළුවන් වෙන්න ඕනේ තනියනොත් examples ලියන්න. Can you try? Start now. I'm also writing a few examples. You can check your answers and see whether your ones match with my one. ඒ කියන්නේ එකට ගැලපෙනවද කියලා. එකම වාක්‍ය වෙන්න බෑ. මම ලියන එකයි පුතාලා ලියන එකයි සමාන වෙන්න බෑ. හැබැයි sentence structure එකෙන් ගැලපෙනවද කියලා බලන්න. The school will be closed for a week. The song will be sung by my sister. So we have will be closed, will be sung. Will be closed, will be sung. Have you also written examples like this? I'm sure you have. Now we can move on to activity 8.3. Write the past participle form of the verbs given in activity 1-2 of the workbook unit 8. ඉතාම වැදගත් lesson එකක්. past participle form එක දැනගත්තොත් තමයි පුතාලට passive voice කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඉස්සරහට දැන් පුතාලා perfect tenses ඉගෙන ගන්නකොට හැම perfect tense එකටම හුඟක් perfect tenses වලට අවශ්‍ය වෙනවා. past perfect tense එකට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. present perfect tense එකට අවශ්‍ය වෙනවා. ඒ වගේ පුතාලට past participle form එක හුඟක් අවශ්‍ය වෙන නිසා ඒව හොඳට මතක තියාගන්න ඕනේ. Now let's try to fill in the table. We have work. So what's the past participle? Worked. Prepare, prepared.
break, broken. This is not the past form, this is the past participle. If you had to write the past form, it is broke. So break, broke, broken. Build, built, built. Buy, bought, bought. B-O-U-G-H-T. Buy මිලදී ගන්නවා. ඒකේ past form එකයි past participle එකයි දෙකම bought. Give, gave. Gave තමයි past form එක. Given තමයි past participle එක. Read, it's a bit tricky because the spelling doesn't change even though the pronunciation changes. So you write it as read, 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 but you pronounce it as read, read, read. Read is the base form, read, read. The past form and the past participle form are pronounced as read, but it is spelled the same way. Read, read. Make a R-E-A-D කියලා ලිව්වට R-E-D වගේ තමයි pronounce කරන්නේ. Go. What's the past form? Went. Then what's the past participle? Gone. Go, went, gone. Sing. We used this in our examples. Can you remember? Here we used it. Sing. The past form is sang and the past participle form is sung. Sing, sang, sung. Sell කියන්නේ විකුණනවා. එතකොට past form එක sold, past participle එකත් sold. Here the past form is wrote. Write. අපි දන්නවා write ලියනවා. Write. Wrote is the past form. Past participle is written. Write, wrote, written. Send, sent, sent. And now we can do a fill in the blanks activity because we know the structure of a passive verb. We know the past participle forms as well. Complete the sentences using passive voice future form will be past participle. The school prize giving blank hold next week. ලබන සතියේ පාසලේ ත්‍යාග ප්‍රදානෝත්සව පැවැත්වනු ලැබේ. Prize giving hold කියනකොට ඒකේ past participle එක held. එතකොට අපි කොහොමද මේ structure එක දාන්නේ? Will be held. Now you can easily fill in the blanks here. You have to start filling the blanks now itself and do it very fast because now you have practiced a lot. The parents of the prize winners invite will be invited. ත්‍යාගලාභීන්ගේ දෙමෝපියන්ව ආරාධනා කෙරෙනවා. The welcome speech blank deliver by the principal. ඒ කියන්නේ principal අතින් තමයි welcome speech එක deliver වෙන්නේ. The welcome speech will be පිළිගැනීමේ කතාව will be delivered by the principal. The prizes blank distribute by the chief guest. The prizes ඒ කියන්නේ ප්‍රධාන ආරාධිත අමුත්තා අතින් තමයි ත්‍යාග බෙදෙන්නේ බෙදා හැරෙන්නේ. එතකොට the prizes will be distributed. I hope you have written these answers by now. Distributed. The event blank cover by the school media unit. පාසලේ මාධ්‍ය ඒකකය විසින් මේ උත්සවය ආවරණය කරනු ලැබේ. The event will be covered. Shall we look at a few examples based on V1, V2, V3? ඒ කියන්නේ verb form 1, verb form 2, verb form 3. These are very important verbs which you will be using very often. ඒ කියන්නේ නිතරම පාවිච්චි වෙන විදිහේ verbs වගේක් මෙතන තියෙනවා. පුතාලා මේ past form එකයි past participle එකයි දෙකම පුරුදු වෙන්න. ඒ වගේම
මතක තියාගන්න අපිට අද පාඩමේදී විශේෂයෙන් මෙන්න මේක තමයි ඕන වෙන්නේ. හැබැයි මේ විදිහට මතක තියාගත්තම හුඟක් හොඳයි forms තුනම එකට. Let's read them. Read with me. Be, was and were both. Be කිව්වම singular නම් past form එක was, plural නම් were. අපි මේක හුඟක් සැරයක් කරා. Past participle been. Beat, beat, beaten. Become, became, become. Begin, began, begun. Bend, bent, bent. Bet, bet, bet. දැන් පුතාලට පේනවනේ සමහර verbs වල past form, past participle කියලා form එක වෙනස් වෙන්නේ නැහැ. Bid, bid, bid. Bite, bit, bitten. Break, broke, broken. Bring, brought, brought. Buy, bought, bought. මෙතන පුතාලට පේනවා පොඩි වෙනසක් තියෙනවා පටලව ගන්න එපා. Bring ඒ කියන්නේ gain කියන verb එකේ past participle එක brought. Buy buy මිලදී ගන්නවා කියන verb එකේ past participle එක bought. Brought, bought. Catch, caught, caught අල්ලනවා කියන එක, ඇල්ලුවා කියන එක. Dig, dug, dug. Do, did, done. Fight, fought, fought. Find, found, found. Again, you have another set here and a verb which does not change according to the form. Hit, hit, hit. Hold, held, held. Hurt, hurt, hurt. Keep, kept, kept. Keep කිව්වම තියනවා කියන එක no. Knew, known. K-N-O-W. දන්නවා කියන එක. Leave. Left, left. Meet, met, met. මෙතන M-E-E-T meet කියන්නේ අපි හමු වෙනවා කියන එක. එතකොට meet, met, met. Pay, paid, paid. Put, put, put. Read, read, read. I told you in this verb the spelling doesn't change but the pronunciation changes when it comes to the past form and also the past participle form. So it's spelled R-E-A-D in all three forms, but it is pronounced this way. Read, read, read. Ring, rang, rung. Sell, sold, sold. Send, sent, sent. Shut, shut, shut. Sink, sank, sunk. Sit, sat, sat. හොඳට පුතාලා මේවා මතක තියාගන්න තවත් verb forms ගොඩක් තියෙනවා. ඒ වගේම පුතාලා පොත් කියවනකොට පත්තර කියවනකොට ඒ වගේ හම්බ වෙන verbs අර අපි vocabulary වලට වගේ වෙනම පොතක් තියාගෙන ඉන්න කියලා මං කිව්වේ booklet එකක් අලුතින් ඉගෙන ගන්න වචන එහෙම ලියන්න. ඒ වගේ වෙනම එකක් තියාගෙන උනත් ලියලා පාඩම් කරගත්තට මතක තියාගත්තට කමක් නැහැ. හුඟක් grammar activities වලදී අපිට මේ forms වෙන වෙනම අවශ්‍ය වෙනවා. විශේෂයෙන් හරියට tense එකක් පාවිච්චි කරන්න නම් දැනගෙන ඉන්න ඕන මූලිකම දේ තමයි verb form එක. Now we are doing some additional examples. So it's time for additional activities. By the time we come for additional activities, you're very well aware of what we have learnt. ඒ කියන්නේ අපි additional activity එකක් කරන තැනට එනකොට පුතාලා හුඟක් දැනගෙන ඉවරයි අපි ඉගෙනගත්තු දේවල්. දැන් ඉක්මනට මේකත් පුරවන්න ගන්න. ඊට පස්සේ බලන්න පුතාලා මේකත් එක්ක චෙක් කරලා answers හරිද කියලා. Our vehicle sell next week. අපේ වාහනය ලබන සතියේ විකිණෙයි. Our vehicle will be sold. Sell කියන එකේ sold තමයි past participle එක. The poem blank write by my friend. The poem will be written by my friend. The photographs blank take by my father. ඡායාරූප මගේ තාත්තා විසින් ගනී කියන එක. The photographs will be taken by my father. The rent blank pay next week. ගෙවල් කුලිය කියන්නේ අපි rent එක නැත්තම්
යම් කිසි ගොඩනැගිල්ලක් අපි පාවිච්චි කරනවා නම් කෙනෙක්ගෙන් අරගෙන ඒ සඳහා කරන ගෙවීම. The rent will be paid. Next week. ලබන සතියේ තමයි මේ මුදල ගෙවෙන්නේ. My sister's birthday party blank hold tomorrow. මගේ නංගිගේ birthday party එක හෙට තමයි පැවැත්වෙන්නේ. Will be held. Hold එකේ past participle එක මොකක්ද? Held. Will be held tomorrow. We have another set of examples. All doors blank close before we go to sleep. All doors will be closed before we go to sleep. A gift blank sent by my uncle. Uncle විසින් ත්‍යාගයක් කියවයි කියන එක. A gift will be sent by my uncle. A lot of money blank on the function. A lot of money will be spent. මේ උත්සවය වෙනුවෙන් හුඟක් මුදල් වැය කරනු ලැබේ කියන එක. I blank not forget by my school friends. මාව මගේ ඉස්කෝලේ යාළුවන්ට අමතක වෙන එකක් නෑ. I will not මෙතන විතරක් අපි negative form එකකුත් ලියලා බලනවා පොඩ්ඩක් පුරුදු වෙන්න. I will not be forgotten. I will not be forgotten by my school friends. දැන් මෙතන not එක දැම්මට වෙන කිසිම වෙනසක් කරේ නෑ. The ditch blank will be dug. dug කියන්නේ dig කියන්නේ හාරනවා. ඒකේ past participle එක dug කියලා අපි ඉස්සෙල්ලා table එකෙත් කරා. The ditch will be dug by several men. ගක් මිනිස්සු කියන එක තමයි several men කියන එකෙන් අදහස් වෙන්නේ. Shall we start the next activity now? What's the activity number? It's 8.5. Complete the blanks in future tense passive voice form. So we have a set of blanks here. Shall we try to fill them? The Indian national cricket team will arrive in Sri Lanka today for a 3-week tour. The players, then India's national cricket team කියවම ජාතික cricket කණ්ඩායම will arrive in Sri Lanka today. අද තමයි ලංකාවට පැමිණෙන්නේ. Arrival departure කියලා අපි කියන්නේ. airport එකෙන් එනවා. arrive කියන එක airport එකෙන් විතරක් නෙමෙයි ඕනෑම arrive කියන එනවා පැමිණෙනවා කියන එකට යොදා ගන්න පුළුවන්. මෙතන හැටියට නම් ඒගොල්ලන් මේ රටට පැමිණෙනවා කියන එක. Will arrive in Sri Lanka today for a 3-week tour. සති 3ක සංචාරයක් සඳහා. බලන්න ඒක ලියලා තියෙන හැටි. 3-week tour. The players then ක්‍රීඩකයෝ blank welcome පිළිගැනීමක් කරනවනේ by the president of the Sri Lanka Cricket Board. Cricket Board at the Bandaranaike International Airport. එතකොට cricket board එකේ සභාපති අතින් තමයි මේගොල්ලන්ව පිළිගන්නේ කියන එක. The players will be welcomed by the president of the Sri Lanka Cricket Board at the Bandaranaike International Airport. During the tour, the two teams will play 1 test match and 3 one-days. ඒ කියන්නේ during the tour. මේ සංචාරය තුල මේ කණ්ඩායම් දෙක එක ටෙස්ට් මැච් එකකුයි 1-day matches, limited overs matches 3කුයි ප්ලේ කරනවා කියලා තියෙනවා. Matches then hold කියන එක අපි ඉස්සෙල්ලත් පාවිච්චි කරා. Matches will be held in Colombo, Galle and Pallekele. කොහෙද තියෙන්නේ මේ matches කියන එක? Virat Kohli will captain the Indian team while Sri Lanka blank lead කියන verb එක දීලා තියෙනවා ඇතුලේ by Angelo Matthews. එතකොට ඒ කණ්ඩායම් දෙකේ නායකයෝ දෙන්න ගැන captainsලා දෙන්න ගැන තියෙන්නේ. ඒක කියන විදි දෙකක්. Will captain කියන එකයි will be led by. එතකොට ඒ දෙකේම අදහස් වෙන්නේ එකම දේ.
සමාන අදහසක් වෙනස් විදිවලින් කියන. Tickets blank sell at the Sri Lanka cricket head office from tomorrow. අපි sell කියන එකේ past participle එක මීට කලින් පාවිච්චි කරා. Tickets will be sold. ටිකට් විකිණෙන්නේ ශ්‍රී ලංකා cricket head office එකේ හෙට ඉඳන් from tomorrow. All the matches blank telecast live on රූපවාහිනී. එතකොට live කියන්නේ සජීවී විකාශයක්. හැම මැච් එකක්ම හැම තරඟයක්ම රූපවාහිනී සජීවීව විකාශය වෙනවා කියලා තියෙනවා. ටෙලිකාස්ට් කියන එක නම් අපි ed දාලා කරන්නේ නැහැ. එතකොට will be telecast. Live on රූපවාහිනී. Then we have activity 8.6. It's a reading activity. Now we completed a few grammar activities. Some were given in the book itself and another set of activities which were additional ones. And now we are moving on to a reading activity. Read the descriptions and match them with the sections of the newspaper. Matching activity එකක් අපිට තියෙන්නේ. අපි කියන මේ විස්තර descriptions කොහොමද අපි ගලපන්නේ newspaper එකක පුවත්පතක තියෙන විවිධ අංශ එක්ක. විවිධ අංග තියෙනවනේ, sections තියෙනවනේ පුවත්පතක, දැන්වීම් තියෙන හරියක් තියෙනවා. ඒ වගේම featured articles ලිපි තියෙන එක එක දේවල් ගැන විස්තර කරන විශේෂාංග ලිපි තියෙන items ඒ වගේ ඒවා තියෙනවා. ඉතින් අපි පුවත්පතක විවිධ අංග මොනවද කියලා ඉස්සෙල්ලා මේ දීලා තියෙන ඒවා බලලා ඊට පස්සේ matching activity එකට ආපහු යමු. weather කාලගුණය සම්බන්ධය තියෙන විස්තර. කාලගුණය සම්බන්ධයෙන් තියෙන විස්තර වගේම තියෙනවා travel and tourism. ඒ කියන්නේ සංචාර ගැන, අපේ සංචාරක කර්මාන්තය ගැන එහෙම තියෙන විස්තර. health and medicine සෞඛ්‍ය ගැන, බෙහෙත් ගැන තියෙන section එක. sports ක්‍රීඩා, foreign news කියනකොට විදේශ පුවත්, arts and entertainment විවිධ කලා ඒ වගේම විනෝදාස්වාදය ගෙන දෙන උත්සව අවස්ථා ඒ වගේ දේවල් ගැන තියෙන section එකක්. අපි බලමු දැන් කොහොමද මේ sections වලට match කරන්න කියලා දීලා තියෙන විස්තර. descriptions. Today Sri Lanka won its first gold medal in the 2016 South Asian Games. First gold medal. පළවෙනි රන් පදක්කම දිනාගත්තා කියලා තියෙනවා South Asian Games වල. එතකොට අනිවාර්යෙන් මේක ඉන්න ඕනි මොන section එකේද? sports. ක්‍රීඩා. US President Barack Obama arrived in Cuba for a historic visit on Sunday. ටිකක් පැරණි පුවතක්. ඊට පස්සේ තවත් ප්‍රෙසිඩන්ට් කෙනෙක් ඉඳලා දැන් තවත් ප්‍රෙසිඩන්ට් කෙනෙක් ඇවිල්ලා ඉවරයි. බැරක් ඔබාමා ඉන්න කාලේ පුවතක්. එතකොට මේ අපේ රටේ පුවතක්ද නෑ. වෙන රටක පුවතක්. එතකොට ඒවට අපි කියපු නම පුතාලට මතකද? foreign news. දැන් මේ US President, United States of America, USA කියලා අපි කියන්නේ. එතකොට ඇමරිකාවේ ජනාධිපති ගැන කියනවා නම් අපේ රටේ එකක් නෙමෙයි, අපි ඒකට කියනවා foreign news කියලා. Popular actor Leonardo DiCaprio won his first Oscar award at the 88th Academy Awards. එතකොට ඒ තියෙන්නේ ඔස්කා සම්මාන වල කිව්වම දන්නවනේ, ලෝකයේ හොඳම චිත්‍රපටි වලට තියෙන සම්මාන වලක්. එතකොට මේ ටයිටැනික් චිත්‍රපටියේ රංගපාපු නළුවා ගැන තමයි තියෙන්නේ. එතකොට ඒ වගේ විස්තර මොන වගේ සෙක්ෂන් එකකද පුවත්පතක තියෙන්නේ? පුතාලට මතකයි නේද ඒ සෙක්ෂන් එක මොකක්ද කියලා? එන්ටර්ටේන්මන්ට් කියන වචනේ මතකයිද? මෙතන තියෙනවා එක arts and entertainment. Then we have showers or thunder showers will occur at several places in the western Sabaragamuwa and central provinces tomorrow.
එතකොට වැහි තියෙනවා, විග්‍රුම් සහිත වැහි තියෙනවා කියලා අපි දන්නවා. showers and thunder showers කියනකොටම මේ කියන්නේ weather report එකක් කියලා. එතකොට කාලගුණ වාර්තාවක් මොන section එකේද තියෙන්නේ? weather. A new study says that doing household work burns more than 200 calories a week. අලුත් study එකක් යමක් සොයාගෙන තියෙනවා. අලුත් අධ්‍යයනයකින් යමක් සොයාගෙන තියෙනවා. මොකද්ද? ගෙදර වැඩ තියෙන household work. ඒ කියන්නේ පුතාලට ඉස්කෝලේ දෙන ගෙදර වැඩ නෙවෙයි household work. අපිට නිවසේ තියෙන එදිනෙදා වැඩ තියෙන්නේ. ඒ වගේව කරාම it burns more than 200 calories a week. කැලරි දහනය වෙනවලු 200කටත් වඩා සතියකට. දැන් ඒ වගේ සොයා ගැනීමක් මොන වගේ දෙයක් යටතේ එන්න පුළුවන්ද? මේ සොයා ගැනීම මොනවටද අදාළ? අපි කැලරි දහනය කිරීම කතා කරන්නේ අපේ මොන වගේ දෙයක් ගැන කතා කරනකොටද? health and medicine, සෞඛ්‍ය. අපේ health එක ගැන, සෞඛ්‍ය ගැන කතා කරනකොට. So let's write health and medicine here for this description. Health and medicine. The hill capital Kandy has always been a major tourist attraction in Sri Lanka. උඩරට පිහිටලා තියෙන මේ කැන්ඩි කියන අපේ ඉස්සර රාජධානියක්නේ කැන්ඩි කියන්නේ. එතකොට ඒක තමයි ඒක හැම විටම always been a major tourist attraction. ප්‍රධාන පෙළේ සංචාරක ආකර්ෂණයක් වෙලා තිබුණා කියලා කියනවා. අපිට අනිවාර්යයෙන්ම පේනවා ඒක අයිති වෙන්නේ සංචාරක කර්මාන්තය ගැන කියන ඒ section එකේ travel and tourism. Now you have another reading activity. Read this newspaper article and answer the questions. So we are doing a few things about the newspaper now. We did a few sections. We studied a few sections in the newspaper. Can you remember what we studied? Health and medicine, travel and tourism, arts and entertainment, weather, foreign news, ඒ වගේ ස්පෝර්ට්ස් අපි කිහිපයක්ම sections කරා. තවත් sections තියෙනවා. පුතාලා ඇත්තටම පුවත්පත් පරිශීලනය කරනවා නම් මේ sections හුඟක් හුරු වෙනවා. Please try to make it a habit to read newspapers. And now we are going to read a newspaper article. What is it about? It's about Disneyland. Shanghai Disneyland opens soon. දැන් බලන්න ඩිස්නිලන්ඩ් කිව්වහම අපිට එකපාරට United States of America තමයි මතක් වෙන්නේ. ඒ වුණාට ඩිස්නිලන්ඩ් theme parks තවත් රටවල් වල ස්ථාපිත කරලා තියෙනවනේ. ඒ ගැන තමයි මේ ආටිකල් එක තියෙන්නේ. පුතාලට හුරු පුරුදු ඩිස්නි characters ඉන්නව පේනව නේද? කාසල්ස් පේනවා, මිකී මවුස් පේනවා, මිනි මවුස් පේනවා. අපි කියවලා බලමු මේගොල්ලෝ ගැන මොනවද දීලා තියෙන්නේ කියලා. දැන් මේ theme park එකක් කියනකොට හුඟක් entertainment activities තියෙන. දැන් Disney theme park කියනකොට ඔක්කොම Disney characters වලට අදාළ ඒගොල්ලන්ගේ castles, එතකොට ඒගොල්ලන්ගේ කතාවල අපිට දකින්න ලැබෙන දේවල් උදාහරණයක් හැටියට කියනවා නම් අපි කියන Jack and the Beanstalk කියන කතාව ගමු. එතකොට මේ Beanstalk එක ඒ විදිහටම හදලා තිනවා. එතකොට එක කුමාරිකාව හිටපු castles ගැන අපි කතා කරනවා. ඒ විදිහටම ඒ castles හදලා තිනවා. අපි හිතමු pirate ships වල කතාවල් තියෙනවා. එතකොට ඒ විදිහටම pirate ships හදලා තියෙනවා. ඉතින් එහෙම තැනක් ගැන තමයි එහෙම තියෙන තවත් තැන්වල ඒක ස්ථාපිත කරලා තියෙනවා කියලා මම කිව්වේ. මුලින්ම ආරම්භ කරපු තැනට අමතරව ඒ ගැන තමයි මේ ආටිකල් එක තියෙන්නේ. Disneyland Park in Shanghai, China will be open to the public on 16 June 2016. එතකොට ඒක කාලකට ඉහත ලියපු දෙයක් නිසා තමයි මේක ඉදිරි අනාගතයේ සිදුවන දෙයක් විදිහට තියෙන්නේ. 2016 තිබුණ සිදුවීමක්. It is the 6th Disney theme park in the world. 6th 6 වෙනි Disney theme park එක ලෝකයේ තියෙන. මොකද ඊට ඉස්සෙල්ලා 5ක් තියෙන නිසා.
දැන් ඔන්න පළවෙනි එක, the first. The first Disneyland theme park was opened in 1955 in California, USA, United States of America. It was built by the American entrepreneur Walt Disney. Walt Disney කියන කෙනා තමයි මේක ආරම්භ කරේ. ඒ නිසා තමයි අපි මේ චරිතවලට Disney characters කියලා කියන්නේ. මේ theme park එකට Disneyland කියලා කියන්නේ. ඔක්කොම එයාගේ නමින් තමයි ඒක හැදෙන්නේ. At present, there are Disneyland parks in Florida, USA, France, Japan, Hong Kong and China. China වලට අමතරව කොහෙද තියෙන්නේ? China එක අලුතෙන් දානවා කියලානේ දැන් මේ 2016 ට ඉස්සෙල්ලා කියන news item එකක article එකක තියෙන්නේ. අනිත් ඒවා කොහෙද තියෙන්නේ? Florida, France, Japan, Hong Kong. So, and China, we have the first one in California. So 1, 2, 3, 4, 5, 6. The first person is Walt Disney. The first person who built this is Walt Disney. Disneyland parks are very popular theme parks among both children and adults. ඒ කියන්නේ both children and adults කියන්නේ among කියන්නේ අතර. පුංචි ළමයි විතරක් නෙමෙයි වැඩිහිටියොත් හුඟක් ආසාවෙන් යන ඉතාම විශාල ප්‍රදේශයක විහිදුන theme parks හුඟක් adventure activities තියෙන හින්දායි මෙහෙම කියන්නේ children and adults කියලා. ඒ කියන්නේ ළමයි වගේම වැඩිහිටියොත් හුඟක් ආසයි කියන එක. There are many attractions in Disneyland. හුඟක් ආකර්ශනීය ස්ථාන තියෙනවා මේ Disneyland වල. Adventureland is like a remote tropical jungle with jungle cruises and tree houses. Tree houses කියන්නේ අර ගස්වල හදලා තියෙන හුඟක් ශක්තිමත්ව ලොකුවට හදලා තියෙන ලස්සන ගෙවල්. Tree houses. Jungle cruises. දැන් බලන්න මේ tropical jungle එකක්. ඒ කියන්නේ tropical කියනකොට අපි දන්නවනේ උෂ්ණය තියෙන ඝර්ම කලාපීය ඒ වගේ කාලගුණික තත්වයක්, දේශගුණික තත්වයක් කියලා. එතකොට කොයි රටේ තිබුණත් මේ විදිහ දේශගුණික තත්වයක් නැති තැනක උනත් මේ පාක් එකේ හදලා තිනවා මේ විදිහට tropical jungles ඝර්ම කලාපීය විදිහට කැලය හදලා තියෙනවා. එතකොට වතුරේ ගංගාවල් වල යන cruises එහෙම තියෙනවා, tree houses. Fairy tales come true in Fantasyland. Fairy tales කියන්නේ සුරංගනා කතානේ. ඉතින් ඒව ඇත්තටම ඇත්ත නෙවෙයි. හැබැයි theme park එකකට ගිහිල්ලා Disneyland theme park එකකට ගිහිල්ලා මේ තැන් වලට ගියාම ටික වෙලාවකට හිතෙනවා සුරංගනා කතා ඇත්තද කියලා. ඒක තමයි මෙන්න මේ වාක්‍යයෙන් කියන්නේ. අපි මේ වාක්‍ය අපහු කියමු. Fairy tales come true. Come true. ඇත්තක් වෙනවා. In Fantasyland, Tomorrowland. In Fantasyland. ඒ කියන්නේ සුරංගනා කතා ඇත්ත බවට පත් වෙනවා මේ Fantasyland කියන කොටසෙදි Disneyland වල Disney theme park එකක. Tomorrowland shows us the future with rocket to the moon and submarine voyages. තව තැනක් අනාගතය ගැන පෙන්නනවා. Tomorrowland කියන හරියේ අනාගතය ගැන දේවල් පෙන්නනවා. Another great attraction in Disney theme parks is the famous Disney characters like Mickey Mouse, Donald Duck, Goofy and Roger Rabbit. එතකොට මේ විදිහට ඒ Disney characters ඉතාම ලස්සනට ඇත්ත අය වගේ බලා ගන්න පුළුවන්. මේ ඒක හුඟක්ම ළමයි ආස කරන ළමයි කියලාම නෑ attraction එකක් කියනකොට ඕනම කෙනෙක් ආකර්ෂණය වෙන ස්ථානයක් තමයි Disney theme park එකක තියෙන මේ characters කියලා තියෙනවා. Now we can answer the questions because we discussed the content of the newspaper article. දැන් පුතාලට මතකයිද මේවට උත්තර ලියන්න? උත්තර ලියන්න කලින් මට ඕනේ පුතාලා මේ ප්‍රශ්න ටික හොඳට තේරුම් ගන්න. ප්‍රශ්න හොඳට තේරුම් ගන්නත් ඉස්සෙල්ලා මට ඕනේ පුතාලා මේකේ තියෙන question words ටික හොඳටම දන්නවද කියලා බලන්න. Shall we look at the question words first? ඉස්සෙල්ලාම අපි බලමුද මේ ප්‍රශ්න අහන්න පාවිච්චි කරලා තියෙන question words මොනවද කියලා? What? When? Who? How many? Where?
when. when කියන එක repeat වෙලා තියෙනවා. එතකොට අපිට ඒක අතෑරියම 1 2 3 4 5 ප්‍රශ්න අහන විදි පහක් තියෙනවා. what කියනකොට මොකක්ද කියලා අහනවා. when කියනකොට කාලය සම්බන්ධ ප්‍රශ්නයක්. who කියනකොට කවුද කියන එක. how many කියනකොට සංඛ්‍යාව සම්බන්ධ ප්‍රශ්නයක්. where කියනකොට කොහෙද කියන ප්‍රශ්නය. Now let's try to answer the questions. What is Disneyland? So Disneyland is a theme park. අපි දන්නවා Disneyland කියන්නේ theme park එකක් කියලා. අපි ඒක ලියමු. short answer එක ලියනවා නම් මෙහෙමයි. a theme park. හැබැයි අපි full answer එක සම්පූර්ණ answer එක ලියනවා නම් අපි capital letter එකකින් පටන් අරගෙන Disneyland is a theme park කියලා ලියන්න පුළුවන්. When was the first Disney park opened? පළවෙනි Disney park එක කවදාද ඇරියේ කියලා මෙතන පැහැදිලිව තිබුණා. 1955 අවුරුද්ද දීලා තියෙනවා. First Disney park, Disneyland theme park was opened in 1955. ප්‍රශ්නේ තියෙන විදිහට ලියමු. in 1955 කියන්නත් පුළුවන්. short answer එක පුතාලට පහසු වෙන්න මම එහෙම ලියනවා. හැබැයි full answer එක ලියන්න උත්සාහ කරන්න කැමති දුවල පුතාලා ඉන්නවා නම් අපි බලමු full answer එක මොකක්ද කියලා. The first Disney park was opened. එච්චරයි ලියන්න තියෙන්නේ මේකට ඉස්සෙල්ලා. when was කියන එකේ when කියන එක අපි අයින් කරන්න එපා. මොකද අපි when කියන එක මෙතන ලියලානේ. එතකොට කොහොමද ලියන්නේ full answer එක? the first. එතකොට the එකේ T capital කරන්න ඕනේ. The first Disney park was opened in 1955. Who built it? කවුද build කරේ කියලා අපි මෙතන underline කරා. Walt Disney. නමක් හින්දා මතක් කරලා capital letters වලින් පටන් ගන්න ඕනේ. Walt Disney. How many Disney theme parks are there today? ඒකට අපිට ආය ආටිකල් එකට යන්න ඕනේ. අපි numbers උත් දැම්මා. 6. දැන් මේකට ලියනවා නම් කොහොමද full answer එක ලියන්නේ? there කියන එක there are වෙනවා. There are 6 theme parks today. There are 6 theme parks today. There are 6 Disney theme parks today කියලා full answer එකක් ලියන්න පුළුවන්. Where are they situated? කොහෙද ඒවා පිහිටලා තියෙන්නේ? අපි මෙතන ඒ ටික නම් කරා. California, Florida, France, Japan, Hong Kong and China. When will the latest addition to Disneyland be opened? දැන් මෙතන will කියලා අහන්නේ 2016 වලට ඉස්සෙල්ලා ලියපු නිසා මේක අපි ඒත් පොතේ ඒ ආටිකල් එකේ දීලා තියෙන දිනේම දාමු. මේ දිනය දැන් පහුවෙලා වුණාට 16th June 2016. Have you answered all the questions now? If so, we can move on to the next activity. It's a writing activity and the activity number is 8.7 in your pupil's book. Can you see the most sacred place in our country? This is where the sacred tooth relic of Lord Buddha is being kept and worshipped and preserved. Now let's read this article based on this picture. අපිට දීලා තියෙන්නේ කෙලින්ම ආටිකල් එකක් නෙවෙයි.
අපිට පොඩි වැඩක් තියෙනවා ආටිකල් එක ලියන්න කලින්. අපි මොකක්ද කියලා බලමු. අපිට sentences දීලා තිබුණට හරි order එකට නෙමෙයි වචන දීලා තියෙන්නේ. එතකොට අපි මේ දීලා තියෙන වචන එහෙට මෙහෙට දාලා තේරුමක් එන විදිහට හරි sentence structure එකකින් වාක්‍ය හදන්න ඕනේ. ඊට පස්සේ අපිට workbook activity එකක් තියෙනවා. ඒ sentences ටික order එකට දාලාත් ලියන්න. Step 1. What do you have to do first? Arrange the given words to form meaningful sentences. Write the sentences in the space provided for Activity 2.2 in the workbook Unit 8. Arrange කියනකොට සකස් කරන්න. දීලා තියෙන order එක වෙනස් කරලා meaningful තේරුමක් තියෙන වාක්‍ය හැටියට සකස් කරන්න. City Candy Sri Lanka is a in large. දැන් අපිට පේනවා candy ශ්‍රී ලංකා. ලංකාවේ candy කියන්නේ හරිම විශාල නගරයක් කියන එක නේද මෙතන කියනවා ඇත්තේ. මොකද වචන ටිකෙන් ඒක තේරෙනවනේ large city. එතකොට අපි ලියමු candy is a large city in Sri Lanka. Now let's write. You also can write with me or even faster than me. Candy is a large city in Sri Lanka. Then we have for tourist reasons it is attraction a major these. එතන වචන කිහිපයක් තියෙනවා. අපි බලමු ප්‍රධාන අදහස මොකක්ද මේ වාක්‍යයෙන් එන්න ඕනේ කියලා. මෙතන තියලා තියෙනව නේද attraction කියන වචනේ. tourist කියන වචනේ. tourist attraction මේක සංචාරක ආකර්ෂණයක් කියන අදහස මේ වාක්‍යයෙන් එන්න ඕනේ. reasons කියන්නේ මොකක්ද? reasons කියන්නේ හේතු. දැන් මේ හේතු යම්කිසි හේතු තියෙනවා. tourist attraction කියන එක තියෙනවා. major කියන්නේ ප්‍රධාන වශයෙන් කියන එකනේ. එතකොට for කියන එකේ capital අකුරකුත් පේනවා. එතකොට මොකද්ද මෙතන ලියන්න පුළුවන් sentence එක? For these reasons it is a major tourist attraction. Then for these reasons කියනකොට එහෙනම් හරියට අපිට තියෙන්න ඕනේ reasons ඒ ටික නැහැ. නමුත් මේ sentences ටික තියෙන්නේ order එකට නෙවෙයි. අපි මෙතන කරන්නේ sentence එක ඇතුලේ වචන ටික jumble වෙලා තියෙන නිසා ඒ වචන හරි order එකකට ගෙනල්ලා වාක්‍ය තේරුමක් ඇති වාක්‍යයක්. එහෙම නැත්නම් meaningful sentence එකක් විදියට හදන එක විතරයි. In the workbook activity, you are going to put the meaningful sentences into a correct order. So let's do it later. Now we are writing meaningful sentences. ඒ කියන්නේ මේකේ තේරුම තමයි මෙන්න මේ හේතු වලට ඒක හුඟක්ම ප්‍රධාන පෙළේ සංචාරක ආකර්ෂණයක් කියන එක. Its central hills situated in the east. එතකොට මෙතන capital I අනිවාර්යයෙන්ම එක. It is situated එක පිහිටා තියෙන්නේ in the central hills. මධ්‍යම කඳුකරේ. Historical, there are many in Candy are places. Then අපිට මෙතන තියෙනවා සාමාන්‍යයෙන් වාක්‍යයක් පටන් ගන්න අවශ්‍ය වෙන විදිහේ වචනයක්. there.
අපි කියනවනේ there are so many things, there are children, there are buildings. ඒ වගේ there are කියන එකෙන් හුඟක් වාක්‍ය පටන් ගන්නවා. එතකොට historical කියන වචනේ අපි දන්නවා ඓතිහාසික කියන එකයි කියන්නේ. are places, historical places. ඓතිහාසික තැන් තියෙනවා කියන එක වගේ නේද මේ sentence එකේ කියන්න යන්නේ. අපිට වචන දිහා බැලුවා මේක තේරෙනවා. Now let's try to put it into correct order. There are many historical places in Kandy. කැන්ඩි වල හුඟක් ඓතිහාසික ස්ථාන තියෙනවා කියන එක තමයි අදහස. Temple of the Sacred Tooth Relic. දැන් ඔන්න ස්ථාන ගැන තමයි කිව්වට පස්සේ ස්ථානවල නම් තියෙනවා. දළදා මාලිගාව, the some them of are. එතකොට some them of are කියන එක අපිට පේනවා some of them are කියලා වාක්‍යයේ order එක හදන්න පුළුවන්. ඊට පස්සේ Old Royal Palace. පැරණි රජමාලිගය. 4 shrines dedicated to gods Vishnu, Pattini, Natha and Kataragama. එතකොට ඒ දෙවියන්ට හදලා තියෙන දේවාල ගැනත් තියෙනවා. එතකොට අපිට ඒ ලිස්ට් එකට ඉස්සෙල්ලා some of them කියලා පටන් ගන්න පුළුවන්. එයින් කිහිපයක් නම්. කොහොමද එයින් කිහිපයක් නම් කියන එක කියන්නේ? Some of them are. Some of them are කියලා අපි ප්‍රධානවම Temple of the Sacred Tooth Relic කියනකොට දන්ත ධාතුව ගැන සඳහන් වෙන්නේ දළදා මාලිගාව. ඊට පස්සේ අපිට අනිත් ඒවා ලියන්න පුළුවන් the Old Royal Palace, එතකොට අපිට මෙතන දාන්න පුළුවන් 4 shrines dedicated to කියලා මේ දෙවිවරුන්ගේ නම් දාන්න පුළුවන්. and කියන එක දානවා. මොකද ඊට පස්සේ තව එකක් නැහැ. and the කියන එක අපිට දෙපාරක් the තියෙන නිසා දෙපාරක් the පාවිච්චි කරන්න පුළුවන්. and the 4 shrines dedicated to කියලා දෙවිවරුන්ගේ නම් gods Vishnu, Pattini, Natha and Kataragama කියලා දාන්න පුළුවන්. Once a year is held ඇසළ පෙරහැර, the cultural pageant in Kandy. Once a year කියන්නේ මොකද්ද? වසරකට වරක්, වාර්ෂිකව. අපි දන්නවනේ ඇසළ පෙරහැර හුඟක් සුවිශේෂී කියලා මේ කැන්ඩි ගැන දළදා මාලිගාව ගැන කතා කරනකොට. එතකොට cultural කියන එකෙත් අපි තේරුම මීට කලින් කතා කරලා තිනවා සංස්කෘතික කියන එක. එතකොට cultural pageant එකක් තියෙනවා ඇසළ පෙරහැර තමයි ඒකට කියන්නේ. ඒක පැවැත්වෙන්නේ වසරකට වරයි. දැන් බලන්න පුතාලා මේ වචනවල තේරුම් දන්න හින්දා ඇසළ පෙරහැර කොහොමද වාක්‍ය ගොඩනගන්න පටන් ගන්නෙ? කොතනින්ද වාක්‍ය ආරම්භ කරන්නේ? පළවෙනි වචනේ මොකද්ද?
is held කියන්නේ පවත්වනු ලැබේ කියන එක. is held once a year. වසරකට සැරයක්. in Kandy. So you have written this sentence now. I think you have finished all these sentences up to 6 now. And then we can move on to step 2. Let's read the instruction and see what we have to do. Check your sentences with the help of your teacher. Now arrange these sentences in order and write the paragraph in your writing book at a suitable heading. දැන් අමතක නොකර ඒකට හොඳ මාතෘකාවක් ගැළපෙන මාතෘකාවක් දාන්නත් ඕනේ. Activity 8.8. What can you see here? It's not there in your book. Why do you think I'm showing a key to you today? Speak about one of the topics given below. A famous place in Sri Lanka, a place of tourist attraction. A famous place. හුඟක් මිනිස්සු කැමති ජනප්‍රිය තැනක්. Tourist attraction එකක් කියනකොට සංචාරකයෝ ගොඩාක් යන තැනක්. මෙන්න මේ දෙක ගැන කතා කරන්න කියලා තියෙනවා. අපි කතා කරන්න කලින් keywords ටිකක් ලියලා ඉමු. Keywords. මෙන්න මේ keywords කියන එක මතක හිටින්න තමයි පුතාලට මම key එකක් නැත්නම් යතුරක් පෙන්නන්නේ. Keywords කියලා මෙතන අදහස් කරන්නේ මේ යතුර නෙවෙයි. හැබැයි මේක දුන්නේ මතක තියාගන්න. ප්‍රධාන වචන. මූලික වශයෙන් අපිට මොකක් හරි ලියන්න අවශ්‍ය වෙන වචන තමයි මෙතන ලියන්නේ. මම මේ වචනය මෙහෙම තියන්නේ නැහැ. මොකද මෙතන keywords කියන එකේ අදහස මේ key එක නෙවෙයි. මේක දුන්නේ ඔන්න මම ආයිමත් කියනවා මතක තියාගන්න මොකක් හරි ස්පීච් එකක් හරි එසේ එකක් හරි ලියන්න කලින් අපි ඒකට අවශ්‍ය වෙන මූලික වචන ප්‍රධාන වචන ටිකක් ඉස්සෙල්ලා එකතු කරගන්න ඕනේ. එතකොට අපිට ඒ වචන අනුව අපේ වාක්‍ය ගොඩනගන්න පුළුවන්. Let's write a few words like that. We can make use of words like located. අපි කොහෙද තියෙන්නේ කියලා කියනකොට situated කියලා කියනවා අපි. දැන් අපි තැන් ගැනනේ කියන්නේ. එතකොට කොයි වගේ වචන දෝන වෙන්නේ? අපි දැන් නිකම්ම තැන් ගැන නෙවෙයි කියන්නේ ප්‍රසිද්ධ තැන් එහෙම නැත්නම් සංචාරක යන තැන්. එතකොට ඒ වගේ තැන් වලට අපිට පාවිච්චි කරන්න පුළුවන් enjoy. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් මේ තැන් වලට ගිහිල්ලා විනෝද වෙනවනේ. එතකොට විවේක සුවයෙන් ඉන්නව නම් ඒ වගේ දේවල් වලට අපිට leisure කියන වචනය පාවිච්චි කරන්න පුළුවන්. ඊටාම ලස්සන තැනක් ගැන කියනවා නම් scenic කියන වචනය පාවිච්චි කරන්න පුළුවන්. උගාක් ලස්සනයි වගේ දෙයක් කියන්න. එතකොට අපි සාමාන්‍යයෙන් නිවාඩුවක යනවා නම් holiday. එහෙම නැත්නම් weekend සතියන්තය. ඒ වගේ වචන පාවිච්චි කරන්න පුළුවන්. අපි හිතමු අපි යන තැන්වල සමහර හුඟක් ආසයිනේ රසවත් කෑම කන්න. ඒ වගේ දේවල් වලට ලස්සන බලන්න නම් scenic beauty රසවත් ආහාර වගේ දේවල් වලට කැමැත්තෙන් යනවා නම් delicious food. ඔය වගේ විවිධ වචන අපිට පාවිච්චි කරන්න උවමනා වෙයි කියලා හිතෙන ඒවා කිහිපයක් පුතාලා ලියලා තියාගන්න. ස්පීච් එකක් හරි එසේ එකක් හරි ලියනකොට ඊට පස්සේ අපි ලියාගෙන යනකොට ඒ වචන ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. Let's see what we can do using these words to write a description about a famous place and a place of tourist attraction. දැන් description එක ලියුවට පුතාලා මොකද්ද කරන්න ඕනේ? speaking activity එකක්. ඒ description එක තියෙන විදිහට අපි කතා කරන්න ඕනේ ලියලා විතරක් මදි. We can talk about Golface Green as a famous place in Sri Lanka. Golface Green is a 5-hectare ocean-side urban park. Urban කියනකොට නාගරික. එතකොට නාගරික පරිසරයක තියෙන park එකක්. It is located in the heart of Colombo and it stretches for half a kilometer along the coast. Along the coast කියන්නේ වෙරළ දිගේ. එතකොට heart of Colombo කියන්නේ අර කොළඹ හදවත වගේ කියන්නේ මධ්‍යස්ථානයක්. දැන් කොළඹ
මැදම හොඳම තැනක තියෙන එකක් කියන එක තමයි Heart of Colombo කියන එකෙන් අදහස් කරන්නේ. This area is now considered the largest open space in Colombo. ඒ කියන්නේ කොළඹ තියෙන විශාලම විවෘතව තියෙන ඉඩ open space එක තමයි golf face green කියන්නේ. It is an ideal place to witness a magnificent sunset over the western coast of Sri Lanka. Ideal place කියන්නේ මේක ඉතාමත්ම සුදුසු තැනක්. මොකක් බලන්නද? witness, to see, to watch කිව්වහම ඇති ටිකක් ලස්සන වෙන්න witness කියලා දැම්මට to watch කියලා කිව්වත් හොඳටම ඇති. A magnificent sunset කියන්නේ දැන් ඉර බැහිලා යන වෙලාවට ඉර බැස යන දර්ශනය හුඟක් ලස්සනයිනේ. ඉතින් magnificent වගේ describing word එකක් adjective එකක් දාලා තින්නේ ඒකයි. magnificent හුඟක්ම ලස්සනට sunset එක over the western coast of Sri Lanka. මොකද මේ පැත්ත බස්නාහිරනේ කොළඹත් එක්ක අපිට තියෙන. එතකොට ඉර බහින එක ඉතාම ලස්සනට අපිට බලන්න පුළුවන්. The golf face green in Sri Lanka is used for many activities and functions. එක activities වලට උත්සව වලට මේක පාවිච්චි කරනවා. Usually on weekends the golf face green is filled with people. සතියන්තයේදී filled with people කියන්නේ මිනිසුන්ගේ පිරීලා යනවා. They love to spend time leisurely. අපි leisure කියන වචනේ ඉගෙන ගත්තා. ඒ කියන්නේ විවේකයෙන් ඉන්න බොහෝම කැමති මිනිස්සු in this spacious and scenic area. දැන් බලන්න එතන adjectives දෙකක් තියෙනවා. spacious කිව්වම ඉඩ හුඟක් තියෙන. scenic කිව්වම හුඟක් ලස්සන. එතකොට ඉඩ හුඟක් තියෙන ඊටාම ලස්සන තැනක මිනිස්සු ඉන්න ආසයි. Children enjoy flying kites here. එතකොට මෙතන ඒ සුළඟ තියෙන කාලෙට සුළං තියෙන කාලෙට තමයි මේ flying kites තියෙන්නේ. හැබැයි ඉතින් අපිට ඒක එතන තියෙන activity එකක් විදිහට ලියන්න පුළුවන්. There are also street food stalls that offer delicious food items for a low cost. Stalls, කෑම විකුණන stalls තියෙනවා. හොඳ අඩු මිල ගණන් වලට බොහොම රසවත් කෑම විකුණන තැනුත් තියෙනවා කියලා අපිට කියලා ඉවර කරන්න පුළුවන්. A place of tourist attraction, සංචාරකයෝ යන තැනකට අපිට දඹුල්ල ගැන ලියන්න පුළුවන්. එක උදාහරණයක් දඹුල්ල. The rock temple of Dambulla is situated about 47 miles northwest of Kandy on the main road to Anuradhapura. පිහිටීම ගැන කියලා පටන් ගන්නවා මේ අනුරාධපුරයට යන ප්‍රධාන මාර්ගයේ කැන්ඩි වලින් නුවරින් 47 miles northwest of Kandy. එතකොට ඒ තරමටම තමුන් හරියටම ඒ හැතැප්ම ගාන නැත්තම් කිලෝමීටර්ස් ගාන දන්නේ නැතුවට කමක් නැහැ. සාමාන්‍යයෙන් දිස්ත්‍රික් එකේ ලියන්න පුළුවන්. කොහේ යන ගමන්ද අපි මේ තැන් වලට යන්නේ නැත්තම් අපි දඹුල්ල ගැන කියනකොට සීගිරියට කිට්ටුවෙන් තියෙනවා කියලාත් කියන්න පුළුවන්. ඒ වගේ පිහිටීම කියන්න පුළුවන් විවිධ ක්‍රම තියෙනවා. ඒ යම් ක්‍රමයකට පිහිටීම කියන්න පුළුවන් ස්ථානයක් ගැන කියනකොට. This is one of the most ancient and well preserved cave temples of Sri Lanka. උගාක්ම ඓතිහාසික ඒ වගේම preserve කරලා තියෙන හොඳින්ම සංරක්ෂණය කරලා තියෙන තැනක් තමයි මේක ලංකාවේ තියෙන. It is called the Dambulugala. These cave temples are still functioning after nearly 2000 years of continual use. ඒ කියන්නේ still functioning කියන්නේ තවමත් මේවා පැවැත්වෙනවා හොඳට තවමත් හරියටම මේ දේවල් ක්‍රියාත්මක වෙනවා මේ ටෙම්පල් වල. ඒ පුදුම සහගත දෙයක්. ඇයි එහෙම කියලා තියෙන්නේ මෙතන? After continual use. අවුරුදු 2000ක් පුරා 2000 years. අවුරුදු 2000ක් විතර නොකඩවා පාවිච්චි කරලත් අදටත් ඉතාම හොඳින් තියෙනවා. 5 separate caves contain. ගුහා පහක් contain කියන්නේ ඒවා ඇතුළත් වෙනවා තියෙනවා කියන එක. About 150 spectacular Buddha statues and paintings. ඉතාම අලංකාර spectacular කිව්වා, magnificent කිව්වා. බලන්න අපි describing words නැත්නම් adjectives හුඟක් ඉගෙන ගත්තා. describing කියන්නේ ඉතින් adjectives ඕනම දෙයක්නේ. හරියටම ඕන වෙනම adjectives. scenic, spectacular, magnificent. තවත් අපි ලිව්වා හුඟක් adjectives අද. මෙතන තියෙන Buddha statues and paintings. බුදු පිළිම ඒ වගේම paintings උත් තියෙනවා. From the caves there are superb views over the surrounding countryside. අපි ඒ දඹුලුගල උඩට නැග්ගහම ඉතාම සුන්දර දර්ශන තියෙනවා. ඒ වට වෙලා තියෙන ගම් පළාත් වල සොඳුරු දසුන් දකින්න ලැබෙනවා කියන එක තමයි අන්තිම වාක්‍යයෙන් කියන්නේ. We are moving on to a reading activity, but this is a different reading activity to what we have done before.
This is not a story. Then what can that be? It could be an article. No, it's not an article. Then what can that be? We have done articles, stories, and also dialogues. Is this a dialogue? No, it's not. දැන් අපි සාමාන්‍යයෙන් කරලා තියෙන දේවල් වගේ නෙමෙයි. කතාවකුත් නෙමෙයි, ආටිකල් එකකුත් නෙමෙයි, ඩයලොග් එකකුත් නෙමෙයි. අපි කවදාවත් කරපු නැති විදිහ එකක් තමයි අද කරන්නේ. James Smith is a 13-year-old boy from England. During his school vacation, he visited Sri Lanka with his parents. During his school vacation. එයාගේ නිවාඩු කාලේ මේ ජේම්ස් ස්මිත් කියන අවුරුදු 13ක ළමයෙක් ඉංග්ලන්ඩ් වලින් නිවාඩුවට ආව ලංකාවට පේරන්ට්ස්ලත් එක්ක. Here are some diary entries. අපි අද කරන්නේ මොකද්ද? Diary entries reading activity එක හැටියට. He made during the visit, read the diary entries and complete the table. එදිනෙදා කරපු දේවල් ලියලා තියෙනවා මේ විසිට් එකේදී. දැන් පුතාලත් diary entries ලියනවා ඇති සමහරු. හරිම ආසාවෙන් සමහරු තවමත් මේක කරනවා. diary එකක තමුන් කරපු දේවල් එදිනෙදා විශේෂයෙන් ගමනක් ගිය අවස්ථාවක නම් දැකපු දේවල් ඒවයි විස්තර එහෙම ලියනවා. Now he's starting from Friday. August 2016, so the year is there, and then you have 5th Friday. So what has he done on Friday? School vacation has started. දැන් අපි diary entry එකක් ලියනකොට අර සාමාන්‍යයෙන් essay එකක් වගේ ඒ වගේම article එකක් වගේ serious විදිහට ලියන්න ඕනේ නෑනේ. තමුන් ලියන දෙයක්. තමුන්ට තේරෙන්න තමුන් ආසාවට ලියන දෙයක්. ඉතින් අර නිවාඩුව පටන් ගත්තා වගේ ඊටාම පුංචි කරුණක් පවා ලියනවා. දැන් අපි essay එකක් ලියනකොට හිතනවානේ මේක ටිකක් පොඩි වැඩිද දන්නේ කරුණ. මේක රචනාවකට එච්චරම වැදගත් දෙයක්ද දන්නේත් නෑ. මම මේක ලියනවද නැද්ද? මේ වචන ගාන ඇතුලේ මේ වගේව ලිව්වොත් මගේ ඇත්ත පොයින්ට්ස් ගාන ලියා ගන්න බැරි වෙයිද? එහෙම ප්‍රශ්නයක් නෑ diary entry එකක් ලියනකොට. It's a personal thing. You can write even the very minute things if you think they are important. If you think they are worthy to be noted. දැන් මෙයා කියනවා vacation එක පටන් ගත්තා කියලා. School vacation has started. Mom and Dad are really busy. අම්මයි තාත්තයි හරිම කාර්ය බහුලයි. We are leaving for Sri Lanka tomorrow. අපි හෙට ලංකාවට යනවා. දැන් උනාට පස්සේ ලියනවා විතරක් නෙමෙයි. වෙන්නේ ඉස්සෙල්ලත් ලියනවා. Tomorrow we are going to Sri Lanka. I am so excited. We are finally visiting the pearl of the Indian Ocean. Finally visiting. අන්තිමේදී අපි දැන් ඔන්න යනවා කියන්නේ හුඟක් කල් බලන් ඉඳලා වගේ. We are finally doing it. කියනකොට ඒ අදහස එනවා. මේ හුඟක් කාලයක් තිස්සේ බලන් ඉඳලා ඔන්න අන්තිමට කොහොම හරි යනවා. කොහෙද යන්නේ? ඉන්දියන් සාගරයේ මුතු ඇටයට. Pearl of the Indian Ocean. Then on Sunday he is writing like this. We arrived in Sri Lanka. We did the word arrive before. I'm not repeating the meaning. I enjoyed the flight, but Mom did not. දැන් එයා නම් හොඳට ෆ්ලයිට් එක එන්ජොයි කරලා ගුවන් ගමන එන්ජොයි කරලා හැබැයි අම්මා නම් නැහැ. මොකද සමහරු ගුවන් ගමන් වලට කැමති, සමහරු ටිකක් ඒ දැනෙන අර ප්‍රෙෂර් ඩිෆරන්ස් එකට පීඩනයේ වෙනසට සමහරු කැමති නෑ එක එක කන්ඩිෂන්ස් ඇති වෙනවා. සමහර වෙලාවට එකම කෙනාට එක ගුවන් ගමනකදී හොඳට යනවා වෙන්න පුළුවන්, තව ගුවන් ගමනකදී අපහසුතා දැනෙන්න පුළුවන්. දැන් ඒ වගේ පුංචි දේවල් පවා මේ ළමයා ලියනවා. අපි ළමෙක් කියලා කියන්නේ 13-year-old boy කියලා තිබුණ නිසා. එතකොට මම නම් ඔන්න ෆ්ලයිට් එක එන්ජොයි කරා, හැබැයි අම්මා නම් නෑ. She's tired. We are going to rest today. අම්මට මහන්සි ඉංග්ලන්ඩ් ඉඳලා ලංකාවට එනකොට සෑහෙන පැය ගානක ගුවන් ගමනක් කෙලින් එනවා නම් ඒත් දිගයි ට්‍රාන්සිට් එක ඉඳලා එනවා නම් තවත් පැය ගානක් එකතු වෙනවා. ඉතින් අම්මා මොකද මේ tired හරිම මහන්සි. We are going to rest today. අද නම් අපි ඔන්න විවේක ගන්න යන්නේ. බලන්න කොච්චර සරල දේවල්ද ලියලා තියෙන්නේ කියලා. අද මම මේ වගේ හොඳ තැනකට ගියා. ඒ වගේ දේවල් විතරක් නෙමෙයි. ඔන්න අපි හෙට යනවා. ඔන්න අද අපි රෙස්ට් කරනවා. ඒ වගේ දේවලු diary entry එක ලියන්න පුළුවන්. It's a very personal piece of writing. Monday. Today we visited the elephant orphanage at Pinnawala. දැන් ඔන්න යන ගමන් ගැන ලියන්න ගත්තා. Have you been to Pinnawala? Have you seen the
beautiful elephants, the baby elephants in පින්නවල. What do you have in පින්නවල? Elephant orphanage. හුඟක් සංචාරකයෝ යන්න ආස තැනක්. I fed baby elephants and watched elephants bathing. හුඟක් අය ඒක කරනවා. පුංචි අලි පැටවුන්ට කිරි දෙනවා. එතකොට නානවා බලන්න යනවා. It was a unique experience. What do you mean by a unique experience? ඒ කියන්නේ නිකන් හැමතිස්සෙම තියෙන common දෙයක් නෙවෙයි. හරිම සුවිශේෂී අත්දැකීමක්, experience එකක්. We reached the hill capital Kandy in the afternoon. පින්නවල ඉඳන් නුවරට ළඟයිනේ. ඔන්න ගියාලු හවස් වෙනකොට reach උනා ළඟා වුණා. Visited the temple of the tooth and watched a traditional dance. එතකොට එතන තියෙනවා නේද capital වලින් පටන් අරන් visited කියලා. දැන් අපි යෝග සම්පූර්ණ වාක්‍යයක් විදිහට ආටිකල් එකක ලියනවා නම් we visited කියලා ලියන්න එපයි. හැබැයි මේක diary entry එකක්. මම කිව්වේ හරිම personal දෙයක්. ඒ වගේ පොඩි කෑල්ලක් අඩු වුණාට කමක් නැහැ. අපිට අදහස් එනවා අපි හරිම සැහැල්ලුවෙන් තමයි diary entry එකක් ලියන්නේ. subject verb object කිය agreement බල singular plural ඒ කියන්නේ වැරදියටම ලියන්න කියන එක නෙවෙයි. අර ලියාගෙන යනකොට තද බල ලෙස ඒ වගේ ස්ට්‍රක්චර්ස් වගේ බලන්නේ නැතුව පහසුවෙන් සැහැල්ලුවෙන් ලියන්න පුළුවන් දෙයක්. එතකොට visited කියන එක we කියන එක දාන්න නැතුව ඉතින් understood නේ. ඒ කියන්නේ තේරෙනවනේ අපි තමයි මේ ගියේ කියලා. කොහෙද ගියා කියන්නේ? Temple of the Tooth අපි කරානේ දලදා මාලිගාව and watched a traditional dance. It's called Candian dancing. සාම්ප්‍රදායික නර්තනයක් බැලුවා. ඒකට කියන්නේ Candian dancing කියලා කියනවා. එයා අලුතෙන් දැනගන්න දෙයක් නේ. ඒ නිසා ලේන උඩරට නැටුම්. Later we had dinner at a restaurant by the lake. The food was spicy but delicious. දැන් යුරෝපීය රටවල් වලින් එහෙම නැත්නම් spices අපේ තුන පහ වර්ග හුඟක් පාවිච්චි නොකරන රටවල් වල අය ආවහම දැනෙනවා ඒගොල්ලන්ට අපේ තුන පහ රස ගොඩක් තියෙනවා කියලා. ඉතින් ඒක යම්කිසි සැරක් ඒගොල්ලන්ට දැනෙනවා. හැබැයි හරි ආසයි හුඟක් අය ඒක තමයි මේ delicious spicy but delicious කියන්නේ. spicy කිව්වම සැරක් එකපාරට එන්නේ අමාරු ගතියක්. හැබැයි ඒ උනාට හුඟක් රසයි කියලා කියනවා. රෙස්ටොරන්ට් එකකදී තමයි ඒක තියෙන්නේ කොහෙද? by the lake. වැවත් එක්කම තියෙන ලස්සන රෙස්ටොරන්ට් එකක dinner අරගෙන ඒකේ කෑම ගැන විස්තරෙත් කියනවා. I feel relaxed and happy. දැන් ඔන්න අර කලබලකාරී ගතිය ඉවරයිනේ. ඇවිල්ලා ගමන් යන්න ගත්තා. relaxed and happy. විවේකයක් දැනෙනවා, rest වෙලා, ඒ වගේම සතුටක් දැනෙනවා, සැහැල්ලුවක් දැනෙනවා. Now Tuesday. We had an early breakfast and set off to botanical gardens at Peradeniya. set off කියනකොට ගියා. ගමනක් පටන් ගත්තා කියන එක set off. එතකොට ගිහිලා තියෙන පේරාදෙනිය උද්භිද උද්‍යානයේට botanical gardens. There were many varieties of tropical trees and flowers. එතකොට ඒකේ ගොඩාක් විවිධ ශාක විශේෂ තියෙනවානේ අපේ රටවල් වල දේශගුණයට අදාළව කර්ම කලාපීය රටවල් වල. Orchids were magnificent. We used the word magnificent before. ඉතින් orchid ගාක් ලස්සන නිසා තමයි එහෙම කියන්නේ. My sister was delighted to see swans swimming in a pond. Delighted. මගේ නංගි හුඟක් සතුටු වුණා මේ හංසයෝ දැකලා පොන්ඩ් එකක පීනන. From there we proceeded to Nuwareliya. කැන්ඩි ඉඳන් නුවරඑළියට යන්න පුළුවන් නේ. දැන් නුවරඑළියට ගමන් ආරම්භ කරා. The scenery was breathtaking. Scenery පුතාලා ඔක්කොම දන්නවා. නුවරඑළිය දක්වා යනකොට එන්න තවත් දර්ශනය බොහොම ලස්සන වෙන බව. ඒක තමයි මේ කියන්නේ scenery was breathtaking කියලා. අපිට නිකන් ඉතාම ලස්සනක් දැනුණා කියන එක නිකන් හුස්ම ගන්න අමතක වෙන තරම් ඉතාම ලස්සනයි breathtaking කියනකොට ඉතාම අලංකාරයි. We passed many mountains, streams and waterfalls on the way. අපි හුඟා කඳු ඒ වගේම waterfalls, streams ජල පහරවල් ලස්සන waterfalls කිව්වම දියඇලි ඒ වගේම කඳු ඒවා පහු කරගෙන ගියා. Mum bought Ceylon tea. Ceylon tea කිව්වම හුඟක් රටවල් වල ප්‍රසිද්ධයිනේ. එතකොට අපේ ලංකාව තේ වලට ප්‍රසිද්ධයි. ඉතින් Ceylon tea කිව්වම වෙන රටවල් වල අයත් දන්නවා. අම්මා ඒව ගත්තා කියලා කියනවා bought Ceylon tea. එතකොට අපි waterfall, streams, mountains දැක්කා. It is on the way කියන්නේ යන ගමන්
In the evening we went sightseeing in Nuwareliya කියලා තියෙනවා. ඊට පස්සේ මම bought Ceylon tea. Sightseeing කියනකොට අර ලස්සන දර්ශන බලමින් යන ගමන sightseeing. මම bought Ceylon tea. The smell of the tea was inviting. එතකොට මේ තේ වලාපු සුවඳ බොහොම inviting කියන්නේ අර තේ බොන්න අපිට පොළඹවනවා, අපිට නිකන් ආරාධනා කරනවා වගේ කියන්නේ අපිට ආස හිතෙනවා තේ බොන්න. Weather is cool here. We are leaving for Yala National Park tomorrow. දැන් ඔන්න cool weather එකක් නේ නෝරෙලියේ තියෙන්නේ. හරිම exciting trip එකක් නේද? බලන්න කොහෙන්ද පටන් ගත්තේ දැන් කොහෙන්ද ඉවර කරන්න යන්නේ කියලා. නෝරෙලියේ ඉඳන් දැන් ඊළඟ destination එක නැත්තම් ගමනාන්තය වෙන්නේ කොහෙද? Yala National Park. Now what has he done in Yala? Yala කිව්ව ගමන් මොකද්ද මතක් වෙන්නේ? Wildlife, safari rides. Yala safari was interesting. දැන් ඉතින් ඔන්න safari jeeps වල නැගලා ගිහිල්ලා බලලා ඇවිල්ලා ලියනවා හරිම ආසයි කියලා එයා ඒකට. We saw elephants, monkeys, peacocks and spotted deer in their natural habitat. Natural habitat කියන්නේ මොකද්ද? ස්වභාවික වාසස්ථාන. එතකොට සාමාන්‍යයෙන් මේ ටික කොහොමද දකින්න පුළුවන්? ටිකක් leopard bear වෙනකොට තමයි අමාරු. මේ elephants ලා ඒ සමහර දාට ටිකක් අමාරුයි හැබැයි කොහොම හරි දකින්න පුළුවන්. Monkeys දකින්න පුළුවන්. Peacocks and spotted deer. ඉතින් හුඟක් ආසයි මේ වගේ සත්තු දක්කපු නිසා ඒව ලියනවා. මොකද විශේෂත්වය natural habitat. wildlife park එකක විශේෂත්වය ඒකනේ ස්වභාවික වාසස්ථාන. The guide said that sloth bears and leopards could also be seen in the park, but we didn't see any. මං කිව්වේ leopards ලයි bear එනකොට ටිකක් rare scene එකක්. එතකොට ඒක guide නැත්තම් අර මාර්ගෝපදේශක කෙනා කියලා තියෙනවා අපිට මඟ පෙන්වන්න ජීප් එකේ සෆාරි ජීප් එකේ යන එක්කෙනා කියලා තියෙනවා මේගොල්ලන් එච්චරම බහුලවම දකින්න ලැබෙන්නේ නැහැ කියලා. අපි දැක්කේ නැහැ කියලා කියනවා මේගොල්ලෝ හිටියට. Weather was hot and humid. I'm a little tired this evening. අර එක දවසක් කිව්වනේ rest ගතියක් දැනෙනවා, relax වෙනවා, happy කියලා. දැන් අද කියනවා ටිකක් tired කියලා. කොහොමත් ඉතින් safari ride එකක් ගිහිල්ලා ආවම ටිකක් tired නේ. විශේෂයෙන් ඒගොල්ලන්ට මේ weather එක පුරුදු නැති නිසා මොකද එන්නේ ඉංග්ලන්ඩ් වලින් ඉඳන්. ඉතින් එතකොට සීත දේශගුණයක් තියෙන රටක ඉඳන් විශේෂයෙන් ඒගොල්ලන්ගේ රස්නේ කාලයක් තිබුණත් සම එකක් තිබුණත් මේ humidity කියන එකේ වෙනසක් තියෙනවා අපේ ඝර්ම කලාපීය රටවල් එක්ක. එතකොට ඒ නිසා දැන් ඔන්න කියනවා අර මං කිව්වේ හරි පුංචි දේවල් කියනවා කියලා. I am a little tired. මට අද ටිකක් මහන්සි. අන්න එහෙම කියනවා. Thursday. Today we visited the Dutch fort in Gaul. දැන් ගාලු කොටුවටත් ගිහින්. It is a World Heritage Site. ලෝක උරුමයක්. World Heritage. We also went to see the Gaul National Museum. ගාලේ ජාතික කෞතුකාගාරයත් බලන්න ගිහිල්ලා. Our next stop was අපේ ඊළඟ ගමනාන්තය නැවතුම stop එක උනේ කොහෙද? හික්කඩුව. We watched the coral reefs and later the sunset. කොරල් පාර බලලා හික්කඩුවේ ඊටම ලස්සනයි coral reefs බලන්න යනකොට. එතකොට ඊට පස්සේ දකින්න පුළුවන් දේ තමයි sunset. අපි දැන් gold face ගැන කියනකොටත් sunset ගැන කිව්වනේ. ඉර බැහැගෙන යන ලස්සන. We were amazed by the beauty of this small country. ඊටම පුදුමයටපත් වුණා මේ පුංචි රටේ ලස්සන දැකලා. Friday. Got back to Colombo and did some shopping. We are leaving tomorrow. දැන් ඔන්න හෙට යනවලු. ඊට ඉස්සෙල්ලා මොකද කරන්නේ? කොළඹ ආවා. shopping කරනවා දැන්. හුඟක් ආසයිනේ ඒගොල්ලන් අපේ රටේ බඩු ගන්න. I feel a little sad to leave this beautiful island. I feel a little sad. බලන්න එයාට දැනෙන දේවල් කොච්චර ලිව්වද කියලා. I feel a little sad. I am a little tired. ඒ වගේ තමුන්ට දැනෙන එක එක වෙනස්කම් ලියනවා දැන්. දැන් දුක හිතුණා මේ ලස්සන රට island එක දූපත දාලා යන්න. It was a truly wonderful holiday. ඒක නම් ඇත්ත වශයෙන්ම හරිම අපූර්ව නිවාඩුවක්. I hope to come back again someday. මම තව දවසක කවදා හරි දවසක someday ආපහු එන්න බලාපොරොත්තු වෙනවා කියලා diary entry එකේ යන දවසට කලින් දවසේ ලියනවා. Here you have the pictures of the places he visited. Can you identify them? I'm sure you can. So this is the Gaul Fort
And this is Pinnawala Elephant Orphanage. This is Sigiriya. And this is the temple of the sacred tooth relic, Dalada Maligava. And then we have the Peradene Botanical Garden. And then he has come to Colombo also. And these are the mountains when he was on his way to the hill country. And also you can see the safari rides here. We are going to look at a few more diary entries. Why are we going to look at more diary entries? This is a good way for you to improve your language. පුතාලා පටන් ගන්න ඕනේ diary entries කියන activity එක කරන්න. මේ දැන් තියෙන පොතේ activity එක නෙවෙයි ඇත්තටම diary එකක. diary එකක් මොන්නේ ලස්සන පොතක් අරගෙන මේ වගේ ලියන්න පුළුවන්. ඒ පින්තූර අලවන්න පුළුවන්. එක එක පැති වලට බෙදලා designs දාලා ඒ වගේ කැමති නම් ඒ වගේ දේවල් කරන්නත් පුළුවන්. ඒ artistic ඒවට කැමති අය. එහෙම නැත්නම් ලිවීමේ හැකියාවම වර්ධනය කරගන්න පුළුවන්. අපි අද කරන්නේ මොනවද? හෙට කරන්න ඉන්නේ මොනවද? බලන්න කොච්චර tenses තමුන්ටම පාවිච්චි කරන්න වෙනවද කියලා. past tense, future tense, present tense කිය අපි පොතේ activities කරනවට වඩා interesting නේද ඒක? අපි ඊයේ කරේ මොනවද? හෙට කරන්න ඉන්නේ මොනවද? අද මොනවද? දැනෙන විදිය, හිතෙන විදිය, tiredද, sadද, හරිම අපි හිතමු busy day එකක්ද? අන්න ඒ වගේ තමුන්ට හිතෙන දේවල්, දැනෙන දේවල්, කරන්න ඉන්න දේවල්, කරපු විශේෂ දේවල් වගේ දේවල් හැමදාම නැතත් අඩු ගානේ මාසෙකට දවස් කිහිපයක් හරි ලියන්න පුළුවන් නම් හුඟක් writing skills දියුණු වෙනවා. overall language එක vocabulary, sentences අර මං කිව්වේ තාම structure එකක් හිත ලියනවා කියන එක නෙවෙයි. හැබැයි හිතට එන දේ ලියලා පුරුදු වෙනකොට හුඟක් හොඳ හුරුවක් එනවා. Can you see how beautiful these diary entries are? Shall we look at a few more diary entries? These are a few diary entries written by a traveller. සංචාරකයෙක් විසින් ලියන ලද diary entries ටිකක් මෙතන මම පුතාලට උදාහරණ හැටියට පෙන්නනවා. පේනවනේ අපිට Eiffel Tower එක පේනවා ෆ්‍රාන්ස් වල. Louvre Museum එක. ඒව ගැන තමයි මේක ලියලා තියෙන්නේ. දැන් මේ ප්‍රංශයේ එංගලන්තයේ France and England visit කරපු traveller කෙනෙක්ගේ diary entries මෙතන තියෙනවා. අපි බලමු. First stop Paris, France. පළවෙනි නැවතුම day 1. දැන් එයා හිතන විදියට ලියලා තියෙන හැටි බලන්න. තදින් කාටවත් පෙන්වන්න වගේ කවුරුවත් හරි දාලා මාක් කරන්න හිතනවා වගේ ලියලා නෙවෙයි. හරිම සැහැල්ලුවෙන් තමුන්ට හිතන දේ ලියලා. I have always wanted to go to Paris. So this was the perfect opportunity. ඒ කියන්නේ මට හැම තිස්සෙම පැරිස් යන්න ඕනකම තිබුණා. මේක තමයි ලැබුණු හොඳම අවස්ථාව. While I was there, I went to the Eiffel Tower and the Louvre. ඒතර Louvre කියලා තියෙන මේ මියුසියම් එක තාම අලංකාර කෞතුකාගාරයක්, තාම වටිනා සුවිශාල කෞතුකාගාරයක්. එතකොට ඒකේ මියුසියම් කියන වචනේ ලියලත් නැහැ. Louvre කිව්වම සාමාන්‍යයෙන් සංචාරය කරන අය දන්නවනේ ඒක. එතකොට Eiffel Tower එකටයි මේකටයි ගියා කියලා තිනවා. I saw the Mona Lisa at the Louvre. දැන් Mona Lisa කියන්නේ ඉතාමත්ම ලස්සන ඒ වගේම ලෝක ප්‍රසිද්ධ පේන්ටින් එකක්නේ. දැන් ඒ වගේ ලෝක ප්‍රසිද්ධ පේන්ටින්ස් ගොඩාක් තියෙනවා Louvre Museum එකේ. හැබැයි එයා එකයි ලියන්නේ. මොකද එයා වාර්තාවක් ලියනවා නෙවෙයිනේ, අසයින්මන්ට් එකක් කරනවා නෙවෙයිනේ. එයා ලියන්නේ diary entry එකක්. එතකොට එයා ඒ ආසම වෙච්ච එක එයාට හිතට වැදුන මේක Mona Lisa picture එක ඒක ගැන ලියනවා. ඒ පේන්ටින් එක ගැන. I ate sweets in an outdoor cafe while watching artists paint the beautiful scenery. එතකොට මේ කෑම කාපුවා කැෆේ එකක ස්වීට්ස් කෑවලු. එතකොට ආටිස්ලා සීනරි පේන්ට් කරනවා බල හිටියලු. This is a view of the glass pyramid in front of the Louvre. එතකොට මේ glass pyramid එකක් මේ වගේ pyramid එකක් තියෙනවා ඒ මියුසියම් එක ඉස්සරහා මේ වටේට මිනිස්සු වාඩි වෙලා ඉන්නවා. ඉතින් එයා මේ පින්තූරේ අලවලා වෙන්නේ නැති එක එතන ලියන්නේ. ඒක ඉස්සරහා තියෙන glass pyramid එක තමයි මේ කියලා. The breathtaking view of the city from the top of the Eiffel Tower is etched in my memory. Day 2 කියලා දැන් පටන් ගන්නවා Eiffel Tower එකට ගිය දවස ගැන කියන්න. බලන්න ඒකේ ලියන්නේ තමුන්ට දැනුණ දේ. එහෙම නැතු Eiffel Tower එකේ විස්තර. ඉතින් ඒව ලියන්න කැමති අයට ඒව ලියන්නත් පුළුවන්. මොකද ඒ විස්තර ගහලා තියෙනවා. ඒක නගිනකොට ඇතුලේ
සමහර තැන්වල ඒ ඓතිහාසික කරුණු සඳහන් වෙලා තිනවා. ඉතින් ඒව හොයන්නම යන කෙනෙක් ඔන්න ඒ වගේ එකක් ලිව්වට කමන්නේ. හැබැයි මං පුතාලට මේ මතක් කරන්නේ ඩයරි එන්ට්‍රි එකක් කියන්නේ එහෙම කරුණුම ලියන්න ඕනේ කියන එක නෙවෙයි. තමුන් කැමති දෙයක් ලියන්න පුළුවන් තැනක්. එතකොට මේ ට්‍රැවලර් මොනවද ලියන්නේ? එයා ලියන්නේ ඒ දැක්ක දර්ශනය ගැන. The view. ඒ කියන්නේ දර්ශනය. මොන දර්ශනයද? View of the city. නගරයේ දර්ශනය from the top of the Eiffel Tower is etched in my memory. මගේ මතකයේ මේක කොයිතරම් තදින් තියෙනවද කියන එක තමයි එතන කියලා තියෙන්නේ. ඒ Eiffel Tower එක උඩට නැග්ගම දකින්න ලස්සන හිතා ගන්නවත් බැරි ලස්සනක් තමයි දකින්නේ. ඉතින් එයා ඒක beautiful, magnificent කියලා ඒ වචන වලින් describe කරන්නේ නැතුව වෙන විදිහකින් කියනවා. කොහොමද කියන්නේ? මේක මගේ මතකයේ ඉතාම තදින් රැඳුණා කියලා කියනවා. Strolling around the artist displays after eating sweets was a fun and affordable way to spend the afternoon. එතකොට අර හවස එයා මෙහෙම ස්වීට්ස් කකාර ආටිස්ලා පේන්ට් කරන හැටි බල හිටියා කියනවා. ඒ වගේම affordable. ඒක ටිකක් අර මිල ගණන් දරා ගන්න පුළුවන් දෙයක් කියන එක තමයි මේ affordable කියන්නේ. එතකොට එයාට එහෙමත් දැනිලා තිනවා. ඒ නිසා එයා ඒකත් ලියනවා. And the sweets were delicious කියලා වරහන් ඇතුළේ ඉන්නවා හරියට කවුරු හරි බලන් ඉන්නවා වගේ මොනවද ලියන්නේ කියලා අර තමුන්ට අන්තිමට ලියලා ඉවරුණාට පස්සේ මතක් වෙච්ච දේකුත් වරහන් ඇතුළේ ලියනවා. බලන්න එක්ස්ක්ලමේෂන් මාක් එකකුත් දාලා ඒ හිතට දැනුණ තරම කොච්චර රසයිද මේ ස්වීට්ස් කියලාත් අන්තිමට ලියනවා. Second stop City of London day 1. එතකොට පළවෙනි දවසේ ලන්ඩන් සිටි එකේ මොනවද මේ traveler කරලා තියෙන්නේ? Another place I was waiting to explore. මම හුඟක් ආසාවෙන් බලාගෙන හිටපු තවත් ස්ථානයක් තමයි ලන්ඩන් කියන්නේ කියලා කියනවා. යාට එක්ස්ප්ලෝර් කරන්න හුඟක් ඒ දේ තැන් වල ගිහිල්ලා බලන්න ආස හිතුණා. Of course one day isn't enough for that. ඒක අනිවාර්යෙන්ම දන්න දෙයක්. කවදාවත් ලන්ඩන් සිටි එක දවසෙන් බලන්න බෑ. But I'm coming back for another 3 days with my friends. හැබැයි මම ලන්ඩන් වලට ආපහු එනවා තව යාළුවොත් එක්ක දවස් 3කට. මොකද මෙයා දෙවනි දවසේ තව ටිකක් දුර තැනකට යනවා. ඒකයි එහෙම කියන්නේ. Today I went to the main attractions only. අද මම ගියේ ප්‍රධානම තැන් වලට විතරයි. Starting with the Buckingham Palace and then to the Tower Bridge followed by the London Eye. එතකොට Buckingham Palace එකෙන් පටන් අරගෙන Tower Bridge එකට ගිහිල්ලා ඊළඟට London Eye එකෙත් වටයක් රවුමක් ගිහිල්ලා ෆ්ලයිට් එකක් ගිහිල්ලා එයා ඒ දවස ඉවර කරලා තියෙනවා. Stratford upon Avon, England. පුතාලා ඔක්කොම අහලා තියෙනවනේ විලියම් ෂේක්ස්පියර් කියන නාට්‍යකාරෝ ගැන. ඉතාමත් ශ්‍රේෂ්ඨ අපේ නාට්‍ය ඉතිහාසයේ ඉතාමත්ම පුරෝගාමී නාට්‍යකරුවෙක්. එයා හිටපු ගෙදර, එයා හිටපු පළාත මේ විදිහට බලන්න යන්න පුළුවන්. ඒකට ගිය විස්තරය තමයි තියෙන්නේ. බලන්න ලස්සනට ලියලා තියෙන හැටි. ඇයි එයා එහෙම ගමනක් ගියේ කියලා. I studied a lot of literature, especially Shakespeare in college. So I took this opportunity to visit the town where Shakespeare was born and he is buried. දැන් එයා කාටවත් කියනව නෙමෙයි මේ තමුන්ටමයි කියන්නේ. එතකොට කියන මම හුඟක් මගේ ලිටරේචර් ඉගෙන ගත්තු නිසා, හුඟක් සාහිත්‍ය ඉගෙන ගත්තු නිසා, මම ෂේක්ස්පියර් ගැන දන්න නිසා විශේෂයෙන්ම මම මේ අවස්ථාව ගත්තා. ෂේක්ස්පියර් හිටපු තැන, born ඉපදුන තැන, bury කරපු තැන, ඒ දෙකටම යන්න. It is a picturesque town with a beautiful river Avon running through it. මේ upon Avon කියන්නේ ඒකයි. ඒ ගඟක් එක්කම ගඟට උඩින් තියෙනවා කියන එක තමයි මේ විදිහට cities වල නම් හැදිලා තිනවා. Kingston upon Thames, Stratford upon Avon කියලා. ඉතින් මේ river එක ගැනත් කියනවා. ඒ ගමේ නම හැදිලා තියෙන්නේ කොයි විදිහටද කියලාත් එතකොට ඒකෙන් තේරෙනවා. ඒ වගේ තමුන් කැමති විස්තර ඩයරි එන්ට්‍රි එක ලියන්න පුළුවන්. අර මම මුලින්ම කිව්ව විදිහට පුතාලත් ඒ විදිහට ඩයරි එන්ට්‍රීස් ලියලා අර writing skills වැඩි කරගෙන තමුන්ගේ language ability එක වැඩි කරගන්න. Now we can write down the date, the places and the picture what James saw and did, how James felt. අපි ඉස්සෙල්ලා අර ජේම්ස් කියපු විස්තර වලට අනුව එයා ගියපු තැන් ටික මතක් කරගමු. ඊට පස්සේ ඒ places visited, ඒ වගේම ඒ ගියපු දිනය, ඒකට අදාළ picture number එක අපි මේ pictures වලදී කිව්වා මොනවද ඒ තැන් කියලා, මොනවද එයා දැක්කේ සහ කරේ කියන එක තමයි saw and did කියන එකෙන් එන්නේ.
how James felt අපි හැමතැනම underline කරේ. අපිට ඒ underline කරපු ඒවාෙන් දැන් ලේසියෙන්ම මේක පුරවන්න පුළුවන්. I was tired, I am sad. ඒ විදිහට එයාට දැනුණ දේත් එයා හැමතැනදීම ලිව්වා. තැන් ටික අපි දාමු. ඉස්සෙල්ලාම එයා ගියා ලංකාවට ආවට පස්සේ පළවෙනියටම ගියේ Elephant Orphanage. Elephant Orphanage එකට ගිහිල්ලා fed the baby elephants and watched elephants bathing කියලා තියෙනවා. එතකොට ඒ දවසේ යාට දැනුණ දේවල් තමයි relaxed and happy. Now we can start filling the table. So 8th Monday, he visited the elephant orphanage. And it's picture number 2. And what he did was, he fed the baby elephants and he watched them bathing. And what did he feel? He felt happy and relaxed on that day. Happy, relaxed. දැන් පුතාලා දැක්කනේ එකක් පුරවන විදිහ. ඒ විදිහටම අනිත් ස්ථානවලත් මොකද උනේ? ජේම්ස්ට මොකද හිතුනේ? පික්චර් නම්බර් එක මොකද්ද? ගියේ කවදද කියන කරුණු ටික පුතාලා තනියෙන් ෆිල් කරන්න ඕනේ. Transferring information activity එකක්. You must be able to read an article, a diary entry, a story or a dialogue and transfer the information you read in that text to another form of expression like a table or even a chart or even another form of expression. එතකොට මෙතන තියෙන table එක. අපි වෙන තැනක කියවපු දෙයකින් point form එකකින් table එකක් කරහා හෝ chart එකක් කරහා හෝ ඒ කරුණු ඉදිරිපත් කිරීම තමයි මේ activity එකේ බලාපොරොත්තුව. දැන් පුතාලා ලියන්න පටන් ගන්න. ලියලා ඉවර වෙලා මේකත් එක්ක check කරලා බලන්න. And you have 2 more examples here. පුතාලා මේ විදිහට ලියලා තියෙනවද කියලා බලන්න. 10th Wednesday, Yala National Park. Picture number 8, saw elephants, monkeys, peacocks. And what did he feel? He was tired. And 11th Thursday, he went to the Dutch fort in Gaul. He went to Hikkadu as well for coral reefs, mainly Dutch fort. Picture number 1, visited the Gaul National Museum. ඒ විදිහට මේ මාතෘකාවලට අනුව අර අපි කියවපු ඒවෙන් කරුණු අරගෙන මේක පුරවලා ඉවර කරන්න. Now we have activity 8.9, write the missing letters. එතකොට අපිට මේ දැකලා තියෙන පින්තූර වගේක් තියෙනවා. හරිම පුංචි activity එකක්. හුඟක් මහන්සි වෙන වගේ activities කරාට පස්සේ මේ වගේ ඒවත් තියෙනවා. ඉතින් අපි බලමු මේ මොනවද කියලා. Smiley, spring, screen, stream, school, snail. දැන් ඇයි මෙහෙම එකක් දුන්නේ? මේ විදියට වචන පටන් ගන්න විදි ප්‍රැක්ටිස් කරන්න. ස්න, ස්ම, ස්ට්‍ර, ස්ප්‍ර, ස්ක්‍ර, ස්කූල් කියනකොට මේ විදියට එන්නේ ස්ක කියන sound එක. So how to pronounce the beginning of certain words. You have some more words like that in activity 8.10.
You have to read them aloud. Let's read together. Stream, strap, straw, stretch, strange. School, scholar, scheme. Screen, scream, screw, scrub, scroll, scrabble. Spray, spring, sprout, sprain. Snow, snail, snack, sneeze, snooze, snug. Small, smell, smart, smile, smirk, smooth. So you can practice these words and you can see the different types of beginnings you get in words starting with the same letter S. Now we are going to read the story aloud. Once again, this is a pronunciation activity. Can you see the words which are highlighted? Let's read. Read the story aloud. A snail and a slug lived near a small stream. They liked to play together in the schoolyard, but little children screamed whenever they saw the snail and the slug. So they had to hide in the snow. "I'm sick of my shell," said the snail to the slug. "With my shell stacked up on my back, I can never sprint." "I wish I had a shell stuck on my back," answered the slug. "Then I could go for a stroll on a snowy day and yet be warm and cozy." A snail and a slug. Shell එකක් තියෙන එක හොඳයිද? Shell එකක් නැති එක හොඳයිද කියලා කතාවක්. ඉතින් එතකොට මේ pronunciation activity එක එකපාරක් කළා මදි. ඒ විදිහට ආපහු පාරක් කියවලා පුතාලා practice කරන්න ඕනේ. Now we have a listening activity. You will hear an airline announcement, listen to it and select the correct words. Do you remember how to do a listening activity? I will read out this announcement. You have to listen carefully. Don't do anything in the first reading. You read this, try to understand what's happening, and then try to see what the answers are. And when I read it for the second time, you can write the answers and we can check your answers after that. Let's look at what we have to do first. While listening, this is what you have to look for. දැන් අහන් ඉන්න ගමන් මෙන්න මේ දේවල් බලන්න මොනවද කරන්න පුළුවන් කියලා correct word select කරන්න ඕනේ correct word එක. නිවැරදි වචනේ. එයාපෝට් එක කොළඹද බැංකොක්ද? time එක 6 am ද 5:30 pm ද? weather ඒ කියන්නේ කොහොමද මෙතන තියෙන කාලගුණික තත්ත්වය? fine ද rainy ද? fine කියනකොට හොඳට ඉර පායලා එහෙම තියෙන හොඳ දවසක්. temperature එක 28 degrees ද 25 degrees ද? එතකොට කොච්චරක් අංශක ගානක උෂ්ණත්වයක්ද? Tokyo flight number එක JL 5423 ද JL 7014 ද? terminal එක මොකද්ද? B ද D ද? airport terminal එකේ අකුර B ද D ද? හොඳට අහගෙන හිටියොත් තමයි ඒව අල්ලගන්න පුළුවන්. airline එක Sri Lankan Airlines ද Japan Airlines ද කියන එක. එතකොට හොඳට අහගෙන ඉඳලා Sri Lankan Airlines ද Japan Airlines ද කියන එක underline කරන්න ඕනේ. Let's listen now. Ladies and gentlemen, welcome to Bangkok International Airport. The local time is 5:35 p.m. and we have arrived on time. We have fine weather and clear skies and the temperature is 25 degrees Celsius. For your safety, please remain seated until the fasten seatbelt sign is turned off. After that, you're free to move about. Passengers heading for Tokyo by flight JL 7014, please proceed to Terminal D. Ladies and gentlemen, thank you for joining Sri Lankan Airlines on this trip. We look forward to seeing you again in the future. Have a nice day. Listen once again, and this time you have to underline the answers. Some of you may have already underlined the answers, but I am reading it once again for the ones who could not underline.
Ladies and gentlemen, welcome to Bangkok International Airport. The local time is 5:35 p.m. and we have arrived on time. We have fine weather and clear skies and the temperature is 25 degrees Celsius. For your safety, please remain seated until the fasten seatbelt sign is turned off. After that, you are free to move about. Passengers heading for Tokyo by flight JL7014, please proceed to Terminal D. Ladies and gentlemen, thank you for joining Sri Lankan Airlines on this trip. We look forward to seeing you again in the future. Have a nice day. එතකොට ෆ්ලයිට් එක ලෑන්ඩ් කරාම අපි එළියට යන්න කලින් ඇහෙන විදිහේ announcement එකක් තමයි ඒක. මොකක්ද කිව්වේ ඉස්සෙල්ලම? එයාපෝට් එක මොකක්ද? Welcome to Bangkok International Airport කිව්වා. එතකොට බැංකොක් වල ලෑන්ඩ් කරාට පස්සේ එළියට බහින්න කලින් කියන එකක් පැසෙන්ජර්ස්ලට ටයිම් කිව්වේ 5:35 කියලා පැහැදිලිවම. එතකොට ඊළඟට කිව්වා we have fine weather and clear skies. එතකොට rainy නෙවෙයි, clear skies, fine. Temperature එක කිව්වේ 25 degrees Celsius. ඒ වගේම ඊළඟට කිව්වා passengers heading for Tokyo by flight JL7014. එතකොට මේ බැංකොක් transit passengers ලා වෙන්න ඕනේ. ඊළඟට ටෝකියෝ වලට යන ෆ්ලයිට් එකට යන්න කියන එක කිව්වා 7014 නම්බර් එක. ටර්මිනල් එක කිව්වේ D. එතකොට අන්තිමට තෑන්ක් කරනවා කැප්ටන්. Thank you for joining Sri Lankan Airlines on this trip කියලා. එතනදී අපි දැනගන්නවා එයාලයින් එක Sri Lankan Airlines කියලා. ඒක පහසු listening activity එකක්. I hope you got everything right. Now we can move on to the next activity. We are writing an essay now, which is an additional activity. Can you remember we did something about ICT in the dialogue? අපි ICT ගැන කතා කරා. අර small world කියන මාතෘකාවෙන් පස්සේ global village කියන එකක් දැක්කා. අපි දැන් මේ දෙක සම්බන්ධ කරනවා. මොකද ICT වල දියුණුව නිසා, sannivedanaya දියුණු වීම නිසා global village කියන concept එක, විශ්ව ගම්මානය කියන concept එක ආපු නිසා ලෝකේ කුඩා තැනක් වුණා. මම අර පුතාලට මාතෘකාව පටන් ගන්නකොට කිව්වේ අපි සාමාන්‍යයෙන් small word කියන එක පාවිච්චි කරන්නේ කෙනෙක් හමු වුණාම තව කෙනෙක් දැනගත්තාම එයා අපි දන්න තවත් කෙනෙක් දන්නවා කියලා එහෙම දැනගන්න අවස්ථාවලදී. ඒ වගේම අපි පාවිච්චි කරන පුළුල් තැනක් තමයි මේ small word කියන එක. මුළු ලෝකයේම එකම ගමක් බවට පත් වුණා කියලා sannivedanaya තොරතුරු තාක්ෂණයේ දියුණුව නිසා. So ICT, let's write an essay about ICT. පුතාලට ඉස්සරහට ඉගෙන ගන්නත් තියෙනවා, යම් මට්ටමකට ඉගෙන ගන්නවා. හැබැයි සම්පූර්ණයෙන්ම O level subject එකක් විදියට එතනින් එහාටත් ඉගෙන ගන්න කැමති අය ඉන්න පුළුවන්. අපි ඒ නිසා බලමු development of ICT, ඒ කියන්නේ information communication technology වල ඒ ඇති වුණ දියුණුව ගැන, මොන වගේ දේවල් වලටද අපිට ප්‍රයෝජනවත් වෙන්නේ කියන එක ගැන. Technology has changed the way a person performs a task. තාක්ෂණය විසින් කෙනෙක් වැඩක් කරන විදිහ වෙනස් කරලා තියෙනවා. ICT stands for Information and Communication Technology. Stands for කියන්නේ මොකද්ද? ඒ කියන්නේ මේ ICT කියන වචනයෙන් ICT කියන අකුරු තුනෙන් හඳුන්වන්නේ මොකද්ද කියන එක. Information and Communication Technology. It is an incredible changing power in the 21st century. Changing power. ඒ කියන්නේ මේක ඉතාමත් පුදුම සහගත යම් කිසි බලයක්, වෙනස් කිරීමේ බලයක් 21 වෙනි සතවර්ෂයේ. මොකද්ද? ICT කියන දේ. ICT කියන දේ කියන්නේ ඒකෙන් හුඟක් දේවල් වෙනස් කරන්න පුළුවන් බලයක් තියෙනවා. Integration of ICT has enhanced the development in fields such as education, tourism and business. Enhanced කියන්නේ වැඩි දියුණු කරලා තියෙනවා. එතකොට fields ගොඩක්, ක්ෂේත්‍ර ගොඩාක් වැඩි දියුණු කරලා තියෙනවා. ICT integrate කරාම ඒක යොදාගත්තම. ඉතින් ඒ ඔක්කොම නැතුව අපි ප්‍රධාන වශයෙන් 3ක් දීලා තියෙනවා ක්ෂේත්‍ර: අධ්‍යාපනය, සංචාරක කර්මාන්තය, ව්‍යාපාර, business. ICT යොදා ගැනීම නිසා මේ ක්ෂේත්‍ර ගොඩාක් දියුණු වෙලා තියෙනවා කියලා තමයි ඒකෙන් කියන්නේ. එතකොට introduction එකක්, ඒකේ අවසානයේ හිම එකක් ලියන්න පුළුවන්. දැන් අපි body of the essay ඒ paragraph වලට යමු. essay එකේ මැද්දේ paragraph වලට යමු. අපි
ළමයි හැටියට ලියන නිසා ඉස්සෙල්ලා අධ්‍යාපනය ගැන ලියමු. ICT plays many roles in today's world. ICT කියන එක roles කියන්නේ මොකද්ද? චරිත හුඟක් රඟපානවා කියන්නේ plays many roles කියලා. ඉතින් හුඟක් දේවල් කරනවා කියන එක තමයි මේ වෙනත් ආකාරයකින් කියන්නේ plays many roles කියලා. Providing learning tools. ඒ කියන්නේ ඉගෙන ගන්න අවශ්‍ය tools අපිට සපයනවා. Being a source of communication and information. ඒ කියන්නේ තොරතුරු ලබා ගැනීමට සංනිවේදනය කිරීමට අවශ්‍ය දෙයක් විදිහට කටයුතු කරනවා. And also helping distance learning. ඒ කියන්නේ දුරස්ථ අධ්‍යාපනයටත් උදව් කරනවා. Are the most important ones in the field of education. අපි විශේෂයෙන් අධ්‍යාපන ශාස්ත්‍රය ගැන කියනවා ළමයි හැටියට ලියන නිසා. එතකොට අධ්‍යාපන ශාස්ත්‍රයේ මෙන්න මේ දේවල් තමයි වඩාත්ම වැදගත් ICT වලින් අපිට ලැබෙන ප්‍රතිලාභ. Some features of ICT that assist in improving standards of education are ඒ කියන්නේ සමහර features තියෙනවා ලක්ෂණ තියෙනවා ICT වල assist කියන්නේ help කියන එකම තමයි. help කියලා ලිව්වත් ප්‍රශ්නයක් නැහැ. කෙනෙක් ඉන්නවා නම් ටිකක් වැඩියෙන් මේ වගේ වචන පාවිච්චි කරන්න කැමති. එහෙනම් ලියන්න. ඒවා හුරු නැත්තම් help වගේ වචනයක් කමක් නැහැ. help in improving standards. තත්ත්වය වැඩි දියුණු කරන්න මොනවද? අධ්‍යාපනයේ ඒක තමයි මෙතන දීලා තියෙන උදාහරණ ටික. ඒ අධ්‍යාපනයේ වැඩි දියුණු කරන ඒ ක්‍රම internet services අන්තර්ජාල පහසුකම්, presentation and learning tools ඒ කියන්නේ ඉගෙන ගන්න වගේම ඉදිරිපත් කිරීමට අවශ්‍ය වෙන එක tools, teaching platforms උගන්වන්න ගුරුවරුන්ට උගන්වන්න අවශ්‍ය වෙන platforms සපයලා දෙනවා etc. යන ආදිය. They support interactive teaching sessions and self studies. එතකොට ටීචර්ත් එක්ක කතා කරමින් කරන්නත් sessions interactive කියන්නේ ටීචර් ස්ටුඩන්ට් එක්ක කතා කරමින් අදහස් වමාරු කරමින් කරන ටීචිං සෙෂන් එකක්. ඒ වගේවට වගේම self studies ස්වයං අධ්‍යයනයටත් අවස්ථාව ලබා දෙනවා ICT වලින්. තව දෙයක් අපි කියනවා නම් අධ්‍යාපනයට අමතරව ඊළඟ පැරග්‍රාෆ් එකේ ICT exposes us to a huge amount of information and materials. ඒ කියන්නේ අපිට අවශ්‍ය ගොඩාක් දේවල් information තොරතුරු ලැබෙනවා මේ IT තුලින් ICT තුලින් exposes us කියන අපිව නිරාවරණය කරනවා. provide කියන එක මීට කලින් පාවිච්චි කරපු නිසා exposes කියලා තියෙනවා. It is also quite fast and easily accessible. හුඟක් ඉක්මන් හොඳින් ඉක්මනින් ඒක ලබා ගන්න ළඟා වෙන්න පුළුවන් ඒ පහසුකමට හුඟක් අයට ලෝකෙ මේ වෙනකොට. People can also collect and share information with other people around the world using the internet. Share එතකොට ෂෙයා කරනවා කියන්නේ අදහස් වමාරු කරගන්න පුළුවන් ලෝකේ ඉන්න අනිත් අයත් එක්ක ඉන්ටර්නෙට් එක හරහා. Moreover, තවද කියලා අපි කියනවා people are able to communicate immediately with other people thousands of miles away. ඉතා ඉක්මනින් සංනිවේදනය කරන්න පුළුවන් සැතපුම් දහස් ගාණක් පිට ඉන්න අයත් එක්ක. Today, the communication services provided by the internet include අද වෙනකොට සංනිවේදන සේවාවන් තමයි ඉන්ටර්නෙට් එක හරහා අපිට ලැබෙන email, instant messaging, blogs, news groups and online conferencing. මේ වගේ කිහිපයක් පහසුකම් ලියන්න පුළුවන්. There is a range of devices that help us in these. මේවට අපිට පාවිච්චි කරන devices කියන්නේ computer, laptops, එතකොට mobile phones ඒ වගේ devices උත් range එකක් කියන්නේ පරාසයක් තියෙනවා මේ ICT වල ප්‍රයෝජනය අපිට ලබා ගන්න. ඊට පස්සේ අපිට අන්තිමට ලියන්න පුළුවන් තාස් මේ සියලුම කරුණු නිසා ICT has become very useful in many ways. ICT කියන දේ හුඟක් ආකාරවලින් ප්‍රයෝජනවත් වෙලා තියෙනවා. Therefore, children should learn it well. ඒ නිසා ළමයි හොඳින් මේක ඉගෙන ගන්න ඕනේ to face the future confidently. ආත්ම විශ්වාසයක් ඇතුව හොඳ විශ්වාසයකින් අනාගතයට මුහුණ දෙන්න ICT අධ්‍යාපනයක් ලබා ගන්න එක හොඳයි කියන අදහස දීලා මොකද අපිට ඒ වගේ මාතෘකාවක් නේ තිබුණේ මේ ICT වල ඩෙවලොප්මන්ට් එක ගැන දියුණුව ගැන කතා කරන්න. ඉතින් මේ දියුණුවෙන් අපිට ලැබෙන දේවල් කියලා ඒ නිසා ළමයි මේ දේ ඉගෙන ගත්තොත් හොඳයි කියන වගේ පණිවිඩයක් දීලා අපිට ඉවර කරන්න පුළුවන්. That was an additional activity. ඉතින් පුතාලා අර යුනිට් එකේ කරපු ඔක්කොම activities හොඳටම කෙරුවා නම් තවත් ටිකක් වැඩිපුර දෙයක් කරන්න උත්සාහ කරන කෙනෙක්ට මේ රචනාව ලියලා බලන්න පුළුවන්.
මේකේ සමහර වචන අමාරු වෙන්න පුළුවන්. හැබැයි පුරුදු වෙන්නත් ඕනේ අපි දන්න වචන වලට අමතරව තවත් වචන පාවිච්චි කරන්න. ඒ වගේම කියන අවස්ථාවේදී මම සමහර තැන්වලදී කිව්වා මීට වඩා සරල ඒවා පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඒවා පාවිච්චි කරලා හරි මේක ලියලා බලන්න. Now we can wind up the lesson by looking at what we learned in this unit. Passive voice, future tense. මේක තමයි ප්‍රධාන වශයෙන් ඉගෙන ගත්තේ. Will be past participle. මේ ස්ට්‍රක්චර් එකේ කොහොමද passive voice sentence එකක් ලියන්නේ කියන එක අපි ඉගෙන ගත්තා. විශේෂයෙන් අපි forms of the verb ඒ කියන්නේ verb එකේ base, past, past participle කියන form කොහොමද හැදෙන්නේ කියලා අපි උදාහරණ හුඟක් කරා මේකටත් අවශ්‍ය වෙන නිසා. ඒ වගේම අපි කරා diary entries. ඩයරි එන්ට්‍රි එකක් කොහොමද අපි ලියන අනිත් දේවල් වලට වඩා වෙනස් වෙන්නේ? කොහොමද ඒක සරල වෙන්නේ? ඒ වගේ දේවල් අපි කරා. ඒකම අපි හැමදාම කරනවා වගේ transferring information activity එකකුත් කරා ඒ ඩයරි එන්ට්‍රි එක මුල් කරගෙන. එතකොට describing places කියන එකත් අපි කරපු දෙයක්. මුලින්ම keywords ලියලා කොහොමද තැනක් ලස්සනට හොඳින් describe කරන්න විස්තර කරන්න කියන එක කරා. අන්තිමට අපි essay එකකුත් කරා. තවත් ගොඩක් දේවල් කරා. ප්‍රධාන වශයෙන් අපි pronunciation practice ඒ වගේ දේවලුත් කරා. listening ඒ වගේ දේවලුත් කරා. හැබැයි ප්‍රධාන වශයෙන් අපි මේ දේවල් කරා. just see whether you have grasped these things very well. ඒ කියන්නේ හොඳින් මේවා ග්‍රහණය කරගෙනද කියලා බලන්න. I hope you did all these activities along with me, and I also hope that you are ready to do your workbook activities. Some activities are connected to the Pupil's book activity. We'll look at them once again, and there will be new activities too.